ඉවත්වන කුණු යලි රෙදි පිළිමත තැන්පත් වීම වළක්වන anti redeposition polymer තාක්ෂණයෙන් bubble lotion powder ඌරල ලියනගේ ඩොන් බෙස්ටියන් ගුණසිංහ සහ අනුලා විතානගේ දම්පතින්ට සම්පතක්ව කැලණිය දලුගමදී උපත ලැබූ ඌරල ලියනගේ ඩොන් ශෝලි වෛජයන්ත ගුණසිංහ ලදරුවා ස්වකීය ප්‍රාථමික අධ්‍යාපනය සඳහා කැලණිය ඊරියවැටිය මහවිද්‍යාලයේවත් වත්මනෙහි ශ්‍රී සුමංගල මහවිද්‍යාලයට ඇතුළත් වූ ශෝලි ඉනික් පිටිව කෙටි කලක් කැලණිය ධර්මාලෝක විද්‍යාලයේහිද අධ්‍යාපනය ලැබූ අතර පසුබ ද්විතීක අධ්‍යාපනය සඳහා යලිදු සිය හද බිම වූ ඊරියවැටිය මහවිද්‍යාලයට ඇතුළත් වන්නේය. පාසල් සමයේදී විද්‍යාලීය සිංහල සාහිත්‍ය සංගමයේ ක්‍රියාකාරී සභිකයෙකු වූ කුඩා ශර්ලි ගායනයට සේම පද්‍ය සහ ගද්‍ය රචනයටද දැක් වූයේ විශේෂ ප්‍රතිභාවකි. එවකට කරුණාරත්න අබේසේකරයන් ගුවන් විදුලි හිමේය වූ මැලිබන් ගුවන් තොටිල්ල වැඩසටහනට සහභාගීව ගායනයෙන් හපන්කම් පෑ කුඩා ශර්ලි සතතාභ්‍යාසයේ මගින් ස්වකීය ගායන කෞශල්‍ය නිරතුරුවම වැඩි දියුණු කර ගැනීමට සමත් විය. කුමාරතුංග මෙදිරි ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාවේ 1974 මට මතක හැටියට 74 වගේ මෙතන තම මම ආවා මෙලිබන් ගුවන් තොටිල්ල නැමැති වැඩසටහනට ගීත ගන්නට. පොඩි කුංචි වයසේ संगीत विशारद उपाध्य निमकरण लादी संगीत गुरुवरयेकु लेस कैलनिय विद्यालयीय आचार्य मंडलयट बाहिरव संबंध विय श्रीलंका गुवन्विदुली संस्थावे सरल गी परीक्षणयेन समत्व ශ්‍රේණිගත ගායන ශිල්පියෙකු බවට පත්වන ෂර්ලි තරුණයාට සරල ගී වැඩසටහනක් සඳහා ගීත හතරක් පටිගත කිරීමට ඇරයුම් ලැබුණි. මෙම සරල ගී හතරම රචනා කොට සංගීතවත් කරමින් ගයනුවේ ෂර්ලි තරුණයා සතු පබෙඳීමේ සහ සංගීත අධ්‍යක්ෂණයේ ප්‍රතිභාව මනාව පිළිබිඹු කරමින් ලයිනල් සහ සුධර්මා නාවාන සුමිතුරු යුවළගේ දිරිගැන්වීමෙන් වෛජයන්තගේ කැසට් පටය ජනගත කරන ලදී. මෙම දක්ෂ ආධුනික ගායන ශිල්පියාගේ ප්‍රථම කැසට් පටයෙහි යුග ගීත ද්විත්වයකට හඬමුසු කිරීමට තරම් විශාරද නන්දා මාලනී මැතිණිය කාරුණික වීම ඔහු ලද විශේෂ භාග්‍යයකි. ජාතික තරුණ සේවා සභාවේ ප්‍රථම සංගීත උපදේශක වශයෙන් පත්වීම් ලබන තුරුණු ශර්ලි බටන්ගල පුහුණු මධ්‍යස්ථානයේදී ස්වකීය ප්‍රථම සිසු කණ්ඩායමට ඉගෙනවීම් කටයුතු ආරම්භීය. පසු කලක බෙල්වුඩ් සෞන්දර්ය නිකේතනයේදී සිය සංකල්පය පරිදි එවකට ඉගෙනීමේ කටයුතු වල යෙදුණු ස්වකීය සිසු සිසුවියන්ගේ දස්කම් ජනගත කරන වස් ඔවුන්ගේ නව නිර්මාණ කැටි වූ කැසට් පටයක් නිර්මාණය කිරීමේ භාර දූර වගකීම දෙවුර මතටගත් තුරුණු ශර්ලි වෛජයන්තයා යෝන් ගී එක කැසට් පටය නිපදවා ජනගත කරන ලදී. වර්ෂ 1985 දී රටවල් 56ක සහභාගීත්වයෙන් ජපානයේදී පවත්වන ලද Song of Youth Contest තරගාවලියෙන් දෙවන ස්ථානය ලබා ගැනීමට යෝන් ගී එක කැසට් පටයෙහි අඩංගු වූ යෞවන යෞවන යෞවනයේ ගීතය සමත් විය. මනා ශික්ෂණයකින් යුතුව ශිල්ප ඉගෙනීමට ස්වකීය සිසු කණ්ඩායම පුරුදු පුහුණු කර වූ වෛජයන්තයන් විසින් තරුණ සේවා සභාව වෙනුවෙන් නිෂ්පාදනය කළ කැසට් පට සංඛ්‍යාව 16කි. රසික හදවත් මියුරු ස්වරයෙන් නැළ වූ
චන්ද්‍රලේඛා පෙරේරා, චන්ද්‍රසේන හෙට්ටිආරච්චි, සෝමසිරි මැදගෙදර වැනි ප්‍රතිභාපූර්ණ ජනකාන්ත ශිල්පීන් නැතුළුව ස්වකීය නිල කාලය තුල බිහි කරන ලද ප්‍රතිභාපූර්ණ ශිල්පීන් සිය ගණනකි. ජාතික රූපවාහිනිය ශ්‍රී ලංකාවේ විකාශන කටයුතු ආරම්භීම නිමිත්තෙන් පැවති උත්සවයේදී සංගීත කටයුතු මෙහෙවූ වෛජයන්තයන් බෙල්වුඩ් රූපවාහිනී සෞන්දර්ය ගම්මානය බිහි කිරීමේදා පුරෝගාමී විය. ආනන්දයෙන් ප්‍රඥාවට රසික සිත යොමු කරවන හෙළ සුභාවිත ගීතය මතු පරපුරට උරුම කර දීමට අවසී ප්‍රතිභාපූර්ණ ගායන ශිල්පීන් සහ සංගීතඥයන් බිහි කිරීමේ මහඟු කාර්යයට රුදුන් ශූලි වෛජයන්තයන් ස්වකීය ක්ෂේත්‍රයේ වෙනුවෙන් සිදු කරන ලද අප්‍රතිහත කැපකිරීම හේතු කොටගෙන ජාතික තරුණ සේවා සභාවේ සංගීත අධ්‍යක්ෂ ලෙසටත් ඉනික්බිතිව බෙල්වුඩ් සෞන්දර්ය අධ්‍යාපන ආයතනයේ නියෝජ්‍ය අධ්‍යක්ෂ සහ ආයතන ප්‍රධානි තනතුරටත් උසස් වීම ලැබීය. පෙමින් විරහවෙන් සනසුණු දැවුණු තැවුණු තුරුණු හදවත නිවාසනසාලු ඒ හෘදයාංගම හඬ පෞරුෂය හිමි විශාරද ශර්ලි වෛජයන්තයන් විසින් හෙළ සුභාවිත ගීතය සුපෝෂණය කරනු වස් අන් ශිල්පීන් වෙනුවෙන් නිර්මාණය කොට ඇති ගීත සංඛ්‍යාවද අතිමහත් වේ. නිර්මාණකරණයෙහි දිගු නිහඬියාවකින් පසු 2007 වසරේදී ඉතින් කියන්න ආදරේ සංගත තැටිය ජනගත කරමින් යලිදු රසික සිත් සතන් ස්වකීය මధుර ස්වරයෙන් මුසපත් කළ හෙතෙම වරින් වර රසික ජන ඇගයුම් වලින් පිදුම් ලද අතර හෙළ සංගීත ක්ෂේත්‍රයේ උන්නතිය වෙනුවෙන් කළ කැපවීම උදෙසා 2020 වසරේදී කලාභූෂණ රාජ්‍ය සම්මානයෙන්ද පිදුම් ලැබිය. දිගු කලක් බැඳි පෙම මල් පල ගන්වමින් කමනී ප්‍රියංගිකා ගීතානි ගුණසිංහ මෙනවිය සමග විවාහපත් වූ ශර්ලි වෛජයන්ත මහතා, අයෂානි වෛජයන්ති ගුණසිංහ, මදුෂානි වෛජයන්ති ගුණසිංහ යන දියණිවරුන්ගේ දයාබර පියාණන් වනවා. අපි එතුමාණන් හට නිදුක් නිරෝගී සුව සහ චිරජීවනය ප්‍රාර්ථනා කර සිටිමු. ස්වප්නයක් වූ සුපෙම් කුමරිය ගේය පද සහ සංගීතය විශාරද ශර්ලි වෛජයන්ත. Thank you.
සතකෙම සිංහල සංගීත ඉතිහාසයේ විකල්පයක් හිතන්න බැරි ස්වරයක් ගැන කතා කරනවා නම් ඒ ලයිස්තුවේ අංක 1ට තියෙන්නේ අද මේ වයි ජයන්තිමත් වෙන සඳරූ සොයාමේ ගීතවත් වෙන කලාභූෂණ සංගීත විශාරද ෂර්ලි වයි ජයන්තයන්ගේ ස්වරය ලංකාවේ සංගීත ඉතිහාසය ඇතුලේ සංගීත වංශ කතාව ඇතුලේ තමන්ටම ඕන හැඩයක් නිර්මාණය කරලා ඒක ජනතාව ඇතුලේ ජනතාව ජීවත් වෙන මේ සංගීත කේත ඇතුලේ දලු දාලා වැඩිලා ඒ මහ රූස් ගහපාමුල අදටත් අවුරුදු 40 ගානකට පස්සේ අපි හෙවන වෙනවා කියලා කියන්නේ බෑබර හිතවතුනි කොයි තරම්නම් පුදුම සහගත වෘක්ෂයක්ද මේ ඇති දැඩි වෙලා අපිට සෙවන දෙන්නේ अभी इताम आदरेन ये सदाकालिक यौवने स्वरय सदाकालिक यौवने संगीतरावय विशारद कलाभूषण ෂර්ලි වයි ජයන්තයන්ව इताम आदरेन पिली अरगन्नवा आयबोन पुतुमंट आयबोन प्रोफेसर अद मे साकच्छा मंडपय वडवडात अर्थपूर्णय करन्न मे संगीत भाषाव पिलीबंदव कथा करन्न अपि इताम आदरेन हरियुम कला සඳරු සොයාමේ වාද්‍ය වෘන්දය මෙහෙවන විශාරද සිදත් සෝමසුන්දරයන්ටත් ඉතාම ආදරේ නයිබුවන් සුබ උපන්දිනයක් වේවා ඔබතුමාට බොහොම ස්තුතියි මේ මමත් ඔබට සුබ උපන්දිනයක් ප්‍රාර්ථනා කරනවා මම හිතන්නේ මේ සිදත් අයියටත් මේ අමතක නොවෙනම උපන්දිනය දිනයක් වෙන්නට ඕනේ අද දවස මේ වයිජන්ත මහත්මයා මේ අපි මෙතනින් පටන් ගමු කතාව ඔබ දැන් පදිංචි වෙලා ඉන්නේ කොහෙද ඔබේ උපංගම කැලණිය ගම්පහ දිස්ත්‍රික්කයේ ඔබ පාසල් අධ්‍යයන කටයුතු ඔබේ වැලි කෙලිය මේ සියල්ල ගත වෙන්නේ කැලණිය ආශ්‍රිතව කැලණිය කියලා කියන්නේ එක පැත්තකින් බුදුන් වැඩිය මහ පින්බිමක් පුංචි සන්දියෙන් අපි පටන් ගමු පුංචි සන්දිය කිව්වා මම හිටියේ මේ පුංචි කාලේ මගේ ජීවිතේ ගිහුනේ මේ පාදලියාතුර කියන පාදලියාතුර සුන්දර ගම්මාන ඒ කියන්නේ මම ඉගෙන ගත්ත ස්කෝලේ ගමේ මේ ස්කෝලේ ඒ අති සුන්දර ගම්මානයක් දැන් ඒක නැහැ එහෙම තිබුණා ඉතින් ඒක නැහැ කියලා කියන ගම විනාශ නෙමෙයි ඒ තියෙන ආකෘතිය සම්පූර්ණයෙන් වෙනස් වෙලා තියෙනවා ඒක ඒක එකක් ඒතකොට එතනින් තමයි මගේ පොඩි කාලේ ගියුනේ පාසල් යන්නේ පහින් ලස්සන ගුරුපාර दिया हिम जीवित तमय आरंभे हरिट किया पास गिये पास नम इसिपुने मैं काल इरीवेटी महाविद्यालय के मुद्द दें श्री सुमंगल महाविद्यालय के उहुम मगे कुड़ा काले गिवन ताम लगन्ना परिसर के ये परिसरे दंगिन केनकुट अलुत लमेकुट क्यूते वचन मिश्र कर तेरे इच्छरट इच्छरट इव पेहदीकर बेरी रस पेहदीकर बेन मट दिन रस पबसट पेहदीकर बे सिद्ध पेहदीकर बे इतकोट एवागे मट दिन हंगी ये परिसरे पेहदरी नमार नम सुंदर कील के कटिवचन इवेति गहाकोल एलदूल वैसे अलू दीवाते कथम मम अतम जीवत वचन ओबे फौल पशुम ओबे अम्म ताता हेमरत्न ओबे नमीन ज्ञातीन कील अंदुन्न पुलवांग मे पौल पशुम तुले संगीत अट नैकम खदन पालम खदन मुखक्म हरी उदौ क्लबिलती है इतिहास
නෑ මම ඔබ අහා ඇහුවේ ඔයාට වරදක් නෙමෙයි ඒ ඇහුවේ නැත්තම් හොඳයි වගේ තියෙන්නේ එහෙම පසුබිමක් නෑ ඒ අහපෙකත් හොඳයි එතකොට අහිතර දැනගන්න එහෙම පසුබිමක් නෑ ඒ පුදුමේ දැනෙන්නේ මටම මෙච්ච ආවෙනික හැංගීම් සමුදායක් මම විසින් ගොඩනගාගත්තා මට ස්වභාවයෙන් ලබා දුන්නා එකලමාව යාළුව නෙමෙයි අතරම එකල හිටිය ගුරුවරු මාව පෝෂණය කළා එහෙම තමයි එන්නේ අර පසුබිම කිව්වහම එහෙම බෑග්ග්‍රවුන්ඩ් එහෙම පසුපස සංගීතඥයෝ නෑ මට මම විඳින්නෙම අත වශයෙන්ම මාව මගේ මන මනස නිර්මාණයේ ගොඩක් උනේ මගතොටදී රේඩියෝ එක කියලානේ අපි කියන්නේ ඔතනින් එන්නේ මේ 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 දේවල් වගේ තියෙන මේ ඉස්සර ගුවන්විදුලි සංස්ථාව කියන්නේ ඒක මගේ දේවාලයක් දේවලක් නමුත් අර ඒක එතනින් එන අති සුමහිරි ගීත විශ්වාස කරන්න මම ගෙන් ගෙට හැමදාම උදේ එහෙම මිනිසුන්ගේ සිරිත් තිබුණා මේ පිරිත් දාලා ඊට පස්සේ සින්දු යන්නේ ලස්සන සින්දු ඒවා අහගෙන යන්නේ ගෙන් ගෙට මම අහගෙන ගිහිල්ලා වචන පාඩම් කරගෙන ඉස්සර නැත්තම් අර නෑනේ අර පට ඔයගේ කැසට් පටි ඒව නෑනේ ඉතින් ඒ නිසා වචන පාඩම් කරගන්නේ එහෙමයි එහෙම කීකේ මමත් ගායනා කර කර යනවා ඉතින් අතිශය සුන්දර තව අත්දැකීමක් එකතු කරන්නම් මේ දැන් ඉන්න ඇයට දැනගන්න දන්නවද අර අර ගස්වල බඳින්නේ මොනවද ලවුඩ් ස්පීකර් කියලා කියන්නේ ඒකේන හුළඟත් එක්ක එකතු වෙලා ඇහෙන ධ්වනි ගුණය මේ බෙවල්ස් වලින් නෑ ඒක ඔය අලුත් තාක්ෂණේ මම දන්නේ මේ මේ සංගීතය පිළිබඳව හොඳ දැනුමක් තියෙන කෙනෙක් එක්ක දැන් මේ ඉන්නේ මම නමුත් මට දැනෙන දේ තමයි ඒවල් එහෙම ලැබෙන ආශාවදේ දැන් ඕකේ අපි ඉස්සර බැලුවේ නෑ මේ දැන් ඉන්න අයනේ එහෙම බලන්න බේස් එක හොඳට වදිනවා ඩ්‍රම්ස් හොඳට පර්කෂන් හොඳට වදිනවා ඒක ගිය ගැම්මක් නෑනේ ඒ මොකුත් නෑ ගායකයාගේ පිටිපස්සෙන් එන සියුම් සංගීතයත් එක්ක හුළඟේ පාවෙලා එනවා පුදුමාකාර හැඟීමක් දැනෙනවා මේක මම විඳපු කෙනෙක් දැන් කෙනෙක් එහෙම අහපුවම ඕක අපහසෙට ලක් කරන්න පුළුවන් අයි දන්නේ නෑනේ ඒක ඒ පරිසරයත් එක්කමයි සම්බන්ධ වෙනවා දැන් හෝන් එකකින් එම ඇහුවට ඒ පරිසරේ ඒක නෑ දැන් ඒ ලවුඩ් ස්පීකර් එකකින් දැන් ඇහුවට උඹක් අඩුයි හැබැයි මම හරි ආසයි එහෙම සවන් දෙන්න ඒ ওই තව දෙයක් මම මේ කිව්වේ ඉතාම ආශාදනක හැඟීම් මොහිදින් බෙක් ඔය චාදෝද පරමහන්තය මොහිදින් බෙක් මහන්තයා ඔය ඉන්න එකේ ඒ කාලේ ඒ කාලේ ගායි ගායක සින්දු අනිවාර්යයෙන්ම ඒවා දානවා උත්සව තිනකොට ඒක හරි මාව නිකන් වෙනම හදපු එකක් ඒ පාසල් මගේ ඒවා මගේ තව පැත්තක් මාව පෝෂණය කරපු ඒවෙන් තමයි අර කීපු අර පරිසරයේ හිමින් මගේ මනස හැදීගෙන එන්නේ හරි ප්‍රවේශමින් ඒක මම පරිහරණය කරගත්තා මොකද මට වෙන අත්වලක් තිබුණේ නැහැ කොහෙවත් ස්කෝලේ තිබුණා ටිකක් ස්කෝලේත් ලොකු පසුබෑම් තිබුණා මට පාසලට ඔබව එක්කගෙන යන්න කලින් දෑබර හිතවතුනේ වෛජන්ත මහත්මයාගේ පාසලට ඔබව එක්කගෙන යන්න කලින් එතුමාගේ හඬ නැවත අවදි කරලා ඊගාව ගීත අවස්ථාව ඔබට ලබා දීලා ඔබව ඊරේවැටි ස්කෝලේට එක්කගෙන යන්න මෙන්න ඒ ගීතය මසිත අහසට පෑයූ සරාසඳ ඩුම්බයි සුන්දරිය ගීය පද සහ සංගීතය විශාරද ෂර්ලි වෛජන්ත සතුටින් ලැබුවෙන්
සිට අමතමි සොඳුරු සැඳේ තනිය මකා ගන්නයි ගී පද වැල්ලි වේ ඈත රටක සිට අමතමි සොඳුරු සැඳේ තනිය මකා ගන්නයි සිතකපතු හත පුරවා සීත සමීරේ මාසිතුමා මුසුවේවි මත නල අතරේ මම් බොලද වී බැඳිහාද ඔබ හාදරින් අඳුලෙල් සරල් සතුටින් ලැබුවේ ඔබ හාදරින් හිතවතුනි මේ ඒ අමරණීය ස්වරයම මේ රාත්‍රිය පහන් වන තුරු අපිට අහන්න තිබුණා නම් කොපමණ සුවයක්ද ධර්ම සඳුරු සුයාමය වචනේ පරිසමාප්තාර්ථයෙන්ම සුයාමයක් බවට පරිවර්තනය කරගන්නට තිබුණා වෛජන්ත මහත්මයා මේ මේ ඇත්තටම සංගීත ශිල්පියෙක් සංගීත උපදේශකවරයෙක් එහෙමත් නැත්නම් සංගීත ගුරුවරයෙක් කියලා අපි මෙහෙම පහු කාලීනව ඔබ ගැන බොහෝ වර්ණනා ඉදිරිපත් කළාට වෛජන්ත මහත්මයා පාසල් කාලයේදී රචනා තරඟයක් තිබ්බත් එහි මුල් තැන හම්බෙන්නේ ඔබට කවි ලියන්න දුන්නත් එහි මුල් තැන ලැබෙන්නේ ඔබට පාසල් කාලයේ මුල්ම යුගයේ ඔබ ප්‍රසිද්ධ වෙන්නේ ලේඛකයෙක් හැටියට මම හරිනම් මං හරිද පාසකාල මුල් කාලයේදී ඔබ ඔබේ ගුරුවරුන් ඔබේ සහෝදරයන් ඔබත් එක්කලා මම හිතන්නේ මිශ්‍ර පාසලක් ඊරවටි මහාවිද්‍යාලයේ මගේ මතකයේ හැටියට එතකොට මේ ගත කරපු යුගය ඔබ අර සංගීත ශිල්පියෙක් විදිහට ඉස්සරහට යන්න ඕනි කියලා හිතෙන්න කලින් ඔබේ දක්ෂතා ඔබටම දැනෙන්න පටන් ගත්තා පාසල් කාලයේදී ඒ මොන වගේ දේවල්ද කොහොමද ඔබට එහිදී ප්‍රශංසාවන් හිමි වෙන්න ගත්තේ ඔව් පාසල් කාලයේදී මට දැන් මම ගැන විශ්වාසයක් නැතුව ඉන්න යුගයක් තිබුණා ඒ කියන්නේ සාමාන්‍යයෙන් ළමෙක් හැටියට නමුත් අර ඉස්කෝලේ යාළුවන් නිතරම මේ මාව එකතු කරගෙන සින්දු කියනවා
හොඳට හඬ තියෙන ඩෙස්ක් බංකුව ගෑනලා අපිට වෙලා තියෙන වෙලාවල ඕකට හරියට බැනුම් අහලා තියෙනවා. දැන් එහෙම තමයි. ඉතින් එකට වාදක හපන්න ඉන්නවයි වෙයි. ඔව්. ඉතින් මම සින්දු කියනවා. ඉතින් එහෙම ගීත ගායනා කරන එකල තිබුණු ඉතාම සුමීර ගීත. ඒව ගායනා කරන ඒන් ක්‍රමානුකූලව ඕක කටින් කටට ගියා ඇතුළේ. ඊට පස්සේ මම සංගීත විෂයත් තෝරගෙන තිබුණා ඉගෙන ගන්න. ඉතින් එහෙම ඉගෙන ගන්නකොට මට ලොකු දැනුමක් හම්බුණා. ඒ ගුරුවරිය එතුමියට වරදක් කියලා නෙමෙයි ගුරුවරිය මම ප්‍රශ්නයක් අහපුවාම මෙලමෙට මෙලමෙ කට වැඩි කියලා මාව ගිහිල්ලා එච්චර දරුණු එකක් ඒව නෙමෙයි මම ප්‍රශ්නයක් අහුවේ සංගීත සම්මා මාව විද්‍යාලය ප්‍රතිතුමා ගාවට අරන් ගියා මට වේවැලෙන් දෙකක් ගහලා එයා ඉතින් හරි සතුටින් සතුටු වෙන්නේ නැති ගුරුවරිය මාව දැම්මා චිත්‍රාංශයට ඔව් මම අතනින් අයින් කරා සංගීත පන්තියෙන් ඉතින් නිකන් හිතන්න දැන් එහෙම වුණාම දැනෙන වේදනාව කොච්චරද කියලා ඒ චිත්‍රාන් දින්න වුණාම මට වුණේ අර සේසත් ඇඳ ඇඳ ඉන්න සේසත් අඳින්න වුණා ඒ මොකද ඒ ගුරුවරයා මොකක් හරි මේ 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 දෙයක් බාර අරගෙන තියෙනවා පන්සල් සේසත් එහෙම ඉතින් හම්බ වෙනවානේ ඉතින් එයා ඒක ළමයි ලව තමයි ආ ඔයත් ආවද මෙහෙම ඒ මට මාව අයින් කරේ නැහැ කොන් කරේ නැහැ හැබැයි මට ලොකු වේදනාවක් තුන මොකද පාසලේ එහෙම ප්‍රසිද්ධ වුණාම මට ඒක අමාරුයි දරා ගන්න. ඉතින් එහෙම නිසා එහෙම වුණා කාලයක් ගිහිල්ලා. සා ඉස්කෝලේදී සංගීතය හදාරන්න ලැබුණේ නැහැ. හැබැයි ස්වයින් වහන්සේ නමක් හිටියා. මට සමාන නම මතක නැති මතක නැහැ. ඒ උන්වහන්සේ තමයි මේ නෝ තරඟයක් තියෙනවා කියලා එහෙමයි කතා කරන්නේ. තරංගයක් තියෙනවා මම ගැහෙනවා දැන් මට මේවා පුරුදු නැහැ සාහිත්‍ය රචනා තරංගයක් ගද්දි රචනා පදි රචනා ඒ තරඟ වලට ඔක්කොම දැම්මම දාලා මම ඉතින් තරංග වෙලා මාතෘකා දෙන මම ඔක්කොම ටට්ට මම ඒව නිකන් හිටියේ නැහැ ලිව්වා කවි රචනා තරංග ඒව ඔක්කොම පළවෙනි ඊට පස්සේ මට කතා කරව පේනවනේ දැන් ඔතේ ඉඳලා ඉස්සරහට යන්න පුළුවන් තමුන්ට කියලා කියනකොට මට ඉතින් හරි හරි සතුටක් තියෙනවා මේ සාහිත්‍ය අරන් ගෙදර කියලා ගියාම. ඉතින් මේ අතර අර මං කිය අර පසුබෑම අරම වෙනකොට මම චිත්‍ර ඇඳ ඇඳ ඉන්නකොටනේ මට මේක ලැබෙන්නේ. එතකොට දැන් ඉතින් වෙන්න ඕන වෙලා ඉවරයිනේ. ඉතින් මම ඊතර ගැනීම එහෙ කරන යන අතරේ මමට ඕන කරා මේ සංගීතය ඉගෙන ගන්න. ඒ ඉගෙන ගන්න ඕන කරාම මං එතෙන්දී මං තෝරගත්ත මං මට ආරංචි වුණා හොඳම සංගීතඥයා පීවී නන්දසිරි මැතිතුමා එතුමා ගාවට ගියා. ලැබෙන හේතුවතුනි මේ මඩින්න කපන්න කපන්න නේද සඳුන් ගහේ සුවඳ වුණත් වඩා හුඟක් එහාට පැතිරිලා යන්නේ. අපි ඊගව ගීත විරාමයේ අරගෙන එතෙන් සිට කතාව ගොඩ ගන්න සූදානම්. කෙලසක නම් සිතුම් සංගවමිද සොඳුරිය. ගීය පද සහ සංගීතය විශාරද ශෛලි වජයන්ත.
නෙත් කැල්මක සිත් ඇල්ම ගේය පද සහ සංගීතය විශාරද ශර්ලි වජයන්ත Sou
අද සඳුරු සොයා මේ ගීතවත් වන්නේ සංගීත විශාරද කලාභූෂණ ෂර්ලි වෛජයන්තයන් සමග සිදතේ මේ අර ඉස්සල වෛජයන්ත මහත්මයා නතර කරපු තැනින් මට හිතුණා ඔබෙන් පොඩි උපදේශයක් ගත්තා නම් හොඳයි කියලා ඒක දැබර හේතුවතුනි අපි කාට වුණත් බොහොම වැදගත් වේවි ඒකට හේතුව මේ හුඟක් දෙනෙක්ට නොතේරෙන හුඟක් දෙනෙක්ට තේරුණත් තේරුන්නේ නැහැ වගේ ඉන්න හෝ එහෙම නැත්නම් ඇත්තටම තේරෙන්නේ නැති කතාවක් වෙන්න ඇති සිදතේ මේක ඒකට හේතුව මේ අපි පුංචි කාලේ ඔය ඩෙස්ක් බංකුව වලට තඩි බාලා අපේ ඇඟට එන රිද්මය සමහර විට ගස්වල ඔය බැඳපු පීකර් වලින් අපිට කන් වලට කියපු ගීතවල රිද්මය ඉතා දක්ෂ සංගීත ශිල්පියෙක් ඉතා දක්ෂ ඉතා හොඳ රසිකයෙක් අපේ රටට බිහි කරන්නට කොයි වගේ පසුබිමක්ද කොයි වගේ වටිනාකමක්ද ඒකේ තියෙන්නේ ඒ අද්දකින් වල මෙහෙමයි ප්‍රොෆෙසර් ඇත්තටම මේ ඕනම කෙනෙක් ඕනම මිනිසෙක්ගේ ඇඟේ රිද්ම් එකක් තියෙනවා ඒක අඩු වැඩි තරමින් වෙනස් දැන් පාසල් යන කාලේ ඕනම කෙනෙක් මොකද ප්‍රොෆෙසර් වුණත් ඩෙස්ක් එකේ හිටගෙන සින්දුවක් කියලා ඇති ගුරුවරුන්ගේ කුඩ කාලත් ඇති හැබැයි මේ ෂර්ලි අයියාගේ ඒ කියන දක්ෂතාවය ඊට වඩා ටිකක් ඊට හා මම අපි මේ කියන කතන්දරේ ටිකක් එහැයින් තියෙන එක ඒක පසු කාලෙක මේ ඉවලප් වෙලා තමන් අධ්‍යයනය කළා ලබාගත් ඒවත් එක්ක තමයි මෙතුමා මේ ගමන ආරම්භ කළා තියෙන්නේ. හැබැයි දැන් ෂර්ලි අයියා මේ රටේ බොහෝ වෙලාවට ඕන කෙනෙක් කියන්නේ ෂර්ලි වෛජයන්ත ගායකයා විදිහට. හැබැයි එතුමා හොඳ සංගීත අධ්‍යක්ෂකවරයෙක්. ඒ කියන්නේ මේ විශාල සංගීත දැනුමක් තියෙන. හැබැයි මේ සංගීත ශාස්ත්‍රයට මම මේ වචනික වල ෂර්ලි අයියා මුකුත් කියන ගන්නේ නැහැ. සංගීත විෂයට බයකුත් තියෙන. ඒ කියන්නේ දැන් මේක මෙහෙම කරගන්න ගියොත් මෙහෙම වෙයිද කියලා ටිකක් ගැඹුරෙන් හිතන. ඒක නිසා මේ නිර්මාණ විශාල විදිහට සාර්ථක වෙනවා. එතකොට මේ අනිත් කාරණාව තමයි ෂර්ලි අයියා මෙතනදී කිව්වේ අර හාමුදුරුව අත හිත දුන්නා කියන ඒකට හොඳම මේ උදාහරණයක් අපිට දැන් මේ නිර්මාණවල තියෙනවා. මොකද සින්දු ලියලා තින්නේත් මෙතුමා. සංගීතවත් කරලා තින්නේත් මෙතුමා. ගායනා කරන්නේත් මෙතුමා. වාග්ගේකාර කියන වචනය අපිට මෙතුමාට මේ පුද කරන්න පුළුවන් එහෙම කියන්න පුළුවන් බොහෝ සින්දු මං හිතන්නේ ඔක්කොම සින්දු වගේ එතකොට අර ඊරිවැටිය මහාවිද්‍යාලයේ මික්ස් ස්කූල් එකක් කියව නිසාත් දන්නේ නැහැ මේ දහසක් දෙය තෝබහට කියන වගේ ඒවා ලිව්වේ ඇයි ෂර්ලි අයියා ඒ වගේ ඒවා ලිව්වේ ඊළඟට මට ඒ වගේ තව මහා ප්‍රශ්න වැලකුත් තියෙනවා මම මේ කතාබහට මම කිව්වා ෂර්ලි අයියා එන දවසට මම මේ කතා කරන්න ඕන කියලා මොකද කතා ගොඩක් තියෙනවා කතා කරන්න කියොත් ශෛලයට කතා කරන්න වෙනේකුත් නැහැ සින්දු ටික දාන්න වෙනේකුත් නැහැ ඒ කතා ටික කියන්නේ වෙයි හැබැයි මේ දහසක් දේ ඇත ඔබහට කියන සින්දු ඒවා අපි අහුවෙත් අපිත් පාසල් යන කාලේ වගේ මගේ මිතුරෙක් හිටිය ගාල්ල ප්‍රදේශයේ ඔහු දැන් ජීවත් වෙන අතර නැහැ ඔහුගේ ජීවිතේ මල්පල ගැන්නුනේ විවාහ වුණේ ওই සින්දු ඕවයින් තමයි ඒ මිතුරේ මේ වැඩසටහන අරඹනවා නම් එතුමීට මතක් වෙයි මම මගේ ආදර කතාව ගැනත් කිව්වා දැන් වැඩසටහන පටන් ගන්න කලින් මොකද මම මගේ ආදර කතාව ගැනත් මම කිව්වා ඒකට ඉවහල්ුනේත් මගේ සෙනෙහකොළවලට ඉවහල්ුනේ එතුමගේ ගීත ඔබ නිසා සිතා මට මම මෙහෙම තව පොඩි ප්‍රශ්නයක් තියෙනවා මම මේ වැඩසටහනේ සින්දු මේ ටික අතර ගත්තාම නිකන් බලාගෙන යද්දි මට මේ මන් දන්නේ මේක මේ හිතල කරපු එකක් නෙමෙයි සින්දු ඔක්කොම තියෙන්නේ මට මම එහෙම මන් දා ඇයි මම මේක ශෛලියකින් ප්‍රශ්නයක් විදිහට අහනවා මේ මන් නිකමට කියන්නම් මට සීනයක් වගේ මා සිත මියුරු කල්පනා මා හද සැලෙනා මට එපා ඔබේ හසරැල් මම බොළඳවියේ මල් මල් සිනා ඔබේ මේ මේ ලැයිස්තුවේ නැති මලින් මල්ලට බඹුරු රඟන ඔක්කොම අයන්නේ ඇවිල්ලා තින්නේ මට මම කියන ටික හුඟක් මම කියන අර මට හිතෙන්නේ ශෛලිය මුලින් කිව්වනේ දැන් අර මේ ගමේ සුන්දරත්වයත් එක්ක ඒ ඇඟට කාවැදිලා ඒ අර හෝන් කටවල් වල සද්ද අපේ වචනින් කියනවා ඒ හෝන් කටවල් වල සද්ද වල මේ අන්තිම ටික අපිටත් විඳින්න හම්බුණා මේ ඒක අමුතු සුන්දරත්වයක් තියෙනවා මම ද පවසරට පුරා වුණා දන්නේ නැහැ ඒක විඳින්න දැන් මේ ඩිජිටල් තාක්ෂණයෙන් අර ඒවා උපවත් වෙලා ඉතින් තව ඈතට ගිහිල්ලා තිබුණාට ඒ කාලේ ඒක වෙනම සුන්දරත්වයක් තිබුණා ඒ ටික ඔක්කොමත් එක්ක වෙන්න ඇති මම හිතන්නේ ශෛලිය මේ වගේ මං ඒක හිතලා දෙනවා නිකන් ඉබේට ලියුණාද එහිම ගත්තාම අර මේකේ මගේ අරන දෙයක් තියෙනවා අතිසේ සුන්දර පාසල් ජීවිතයක් තිබුණා ඒක මිශ්‍ර පාසලක් මිශ්‍ර පාසලක තියෙන හොඳ මිනිසුන් බිහි කරගන්නට තියෙන එක තෝතැන්නක් ඒක ඒ කියන්නේ ඒක රහසිගත ආදරයේද ලාලිත්‍යයේද
මේ සියල්ල කවුරුත් කියා දෙන්න ඕනේ නැහැ. ඒ තුල තියෙනවා ඒක. ඒක මේ ඒක අවශ්‍ය දෙයක්. ඒක තියෙනවා සමාජයේට මහා සෞන්දර්යාත්මක මිනිසුන් ගොඩනගෙන පරිසරයක් ඒ තුල මැවෙනවා. ඒ කියන්නේ ඒක දෙපැත්තෙම වෙනවා ඒක. ඒක මම අගය කරන්නේ එහෙම පරිසරයක මම ජීවත් වෙනවා. මොකද එහෙම ඒ නිසාම කුළු ගන්නනවා ජයග්‍රහණ. මම මේ කරන්න ඕනේ. පරදින්න නෙමෙයි හේතුව විරුද්ධ පාක්ෂයේ ඉන්නවා බලාගෙන. වැරදුනොත් එතන ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් ඒ නිසා ඒවා මේ හද సంతානේ එන දේවල් නැතුව මේ වැරදි අදහස කරන්නේ නෙමෙයි. මෙහෙම පිරිසක් ඉන්නවා මේ අයට මම දුර්වලෙක් වෙන්න ඕනේ නැහැ කියන හැඟීම ටික ටික එහෙම එනවා. එතකොට ඒ අයලා කතා කරන ඒවා වැඩිහිටි ළමයි කතා කරනවා මල්ලි කියලා අනිත් අය කතා කරනවා හොරෙන් කතා කරන අය. දැන් මෙහෙම පරිසරයක් ඒ පාසලේ අපිට මට අත්විඳින්න පුළුවන් වුණා. ඔය දැන් මේ ප්‍රශ්නෙට උත්තර දෙන්න එපා. එතකොට මේ මම කියන එක එන්නේ මම කියන්නේ ඒ කියන්නේ ඒක වචනෙන් ගත්තොත් ඔහු ආදරවන්තේ. ඒක ඔයා වෙන්න පුළුවන්. සිතත් වෙන්න පුළුවන්. ඒ ආදරවන්තයාට තමයි මම මේවා ගායනා කරන්නේ. කොහේ කොහොම තැනක මම ඒ කියන්නේ මම නෙමෙයි. මම වෙන්නත් පුළුවන්. මම වෙන්නත් පුළුවන්. ඒක වෙන පැත්තකට අහන. මම වෙන්නත් පුළුවන්. දැන් මම ඒක ගන්නේ එතන. මොකද අතනින් එනවනේ තව මතක වෙන තැන මේක කිව්වේ නැත්නම් වැරද්දා. ලස්සන ආදර පොත් ටිකක් කිව්වා මම. කරුණසේන ජයරත්න මහත්තයාගේ. එතන තමයි ගද්‍ය සාහිත්‍යයේ සෞන්දර්යාත්මක අගය වටිනාකම හිතට දැනෙන හැඟෙන පොත් ටික. ගොළු හදවත ගෑවුලමෙක් ලසනෑස් ඕවා මම විශ්වාස කරන්න පුදුම හිතෙනවා ඇති. ඒවා ඒ කාලේ කියවන්න බෑ එලි පිට. දොස් කියනවා. නව කතා. ඒවා. අද මොනවද නොකියවන්නේ? ඒ කාලේ එහෙම කියවන්නේ නැහැ. ඒ කියන්නේ බොහොම රහසිගතව කියන දේවල්. මොකද මේවා කියවනවා මේ තමයි කියලා. හැබැයි මම ඔක්කොම කියුවා. ඒ කියන්නේ ඉසලේ හංගපු සුන්දරත්වේ නේ? හංගපු සුන්දරත්වේ. ඒ කියන්නේ මේ එලි පිට කියපුවානේ මේ එතුමා. ඔව්. මම එතුමාට බොහෝ සෙයින් ගරු කරනවා. මොකද එහෙම රසවතෙක් මම දැකලා නැහැ වාගේ. ප්‍රතිමනේ ආව එළියට එන්නේ. ඒ චරිතය කරුණාසේන ජයරත් මහත්මයා. එතකොට ඒ මම බලනවා මෙහෙම හිතන්න පුළුවන් කෙනෙක්. මෙහෙම ආදරයක් ගැන සංගවුණු ආදරයක තියෙන ප්‍රශ්න හිතලා ලියන්න පුළුවන් කෙනෙක්. නිකන් හිතන්න මේ තාම මේ මගේ ඇඟට දැනෙනවා ඒ සුන්දරත්වය. එයා මවන හැම පැත්තම ගේනවා. විරහවද ඉතින් තවගත් කතුවර හිටියා. මම කියන්නේ මට ගාම සමීපුණු ගත්කරුවෙක් නවකතාකරුවෙක් හරිම සුන්දර මම හම්බෙලා නැහැ. මේ ඕවා තමයි මාව පෝෂණය කෙරුවේ. ඒවා මේ ඇඟ ඇතුළට කාවෙදලා ගිය එක් එක් චරිත. ඒවා නිෂ්පාදන වශයෙන් ආවට අර අච්චු අකුරු තරම් සාර්ථක නැහැ නේ. අච්චු අකුරු තරම් සාර්ථක නැහැ. ඒක කියන්න ඕනේ. ඒ චිත්‍ර හදන්න බෑ. ඒ තමන් තනියෙන් විඳගන්නා චිත්‍ර තව කෙනෙකුට රස වගේ තමයි. ඒ චිත්‍ර රූප රාම වලින් මවන්න බෑ. එතරම් සංකීර්ණ ආදර කතා. දැන් හිතුවතුනේ ඇත්තරම මේ ආදර කතාවන් මේ සංකීර්ණ වෙන්න ඇත්තරම ඒවට සංකීර්ණයි කියලා කියන්නේ අපේ හිත ඒ ආදරයේ ගැඹුරටම කිඳා බහින තරමටම නෙනේ. අපේ ආදර කතා කීයකනම් අපි මේ ගී ගයන්නේ නැද්ද? හොඳම උදාහරණය දැන් මේ ඔබ අහන්න සූදානම් වෙන්නේ අද සඳුරු සොයාමේ. නුඹේ ස්වරයට මහදෙහි තත්වයන සඳ ගේ පද සහ සංගීතය විශාරද ශර්ලි වාජයන්ත.
සුදු සුදු දීප්තිය සහ පාට ඇඳුම් වලට වර්ණවත් දීප්තිය දෙන ප්‍රෝවයි තාක්ෂණයෙන් බබල් රුෂින් පවුඩර්. දැන් හිතවතුනි මේ අපේ රටේ සංගීතය ඔහොම එක දිගට ගලාගෙන එද්දි ඒ සංගීතය එක තුම්මන්සලකදී නතර වෙලා වෙනස් ආරක සංගීත රටාවක් ඒක ජනප්‍රිය සංස්කෘතිය නියෝජනය කරනවා හදට සංවේදී සංස්කෘතිය නියෝජනය කරනවා අපිව සදාකාලිකවම අපේ ජීවන කතාව ඒ සංගීතය ඇතුළේ නියෝජනය කරනවා මේ මේ වෙනස විප්ලවීය මනසන්දියක් අපේ රටේ සංගීත ශිෂ්ටාචාරය ඇතුළේ ඒ ඒ විප්ලවීය වෙනසට මඳුන්වන ප්‍රධානතම ගෞරවය හිමිවන සංගීත ශිල්පියාණන් මේ අපි අද කතා කරන විශාරද කලාභූෂණ ශෝලි වෛජයන්තයන් පීවි නන්දසිරි විශාරද තුමන් එහෙම නැත්නම් පීවි විශා පීවි නන්දසිරි නැමැති අග්‍රගණ්‍ය සංගීතකරුවා ඔබේ ජීවිතයෙන් පරිබාහිර තව සිසු පරපුරවල් මුගහක් බිහි කරවන්න ඔබට කොයි වගේ දැනුම් සම්භාරයක්ද මේ සංගීතය ඇතුළේ ලබා දෙන්නේ වෛජයන්ත මහත්මයා මම මේක ලේසියෙන් අතෑරියේ නැහැ ඒ කියන්නේ අතිශය දුෂ්කර කාලයක් ගෙව්වේ දැනුම හොයා ගැනීම පිළිබඳව හීනයක් මේ දැනුවගෙන මෙන්නේ ඔව් ඒක ගැන හිත මෙනෙහි කරන්න ඕනේ ඒ දන්න අය ඒ කියන්නේ පත පොත किसी दिन ने जनमत तीन के निकिंग एक जनगण डब्बे ये तो कोटा यही म इन्दी दी मामा बटरी संगीते पीरीबंदो वेनम है देर वो इतुमा में मगे गुरु तुमा आट पिंसु दुवेन डे मामा ये ये स्यूम नाद ध्वनि तरंग मंग स्पर्श करुँ इलंगटा अरा इतुमा तो जीवतुंग तरने एकाई माम भोमा नमस्कार पूर्वक मेक बटे संगीत पीलिबंधव गत्वत् मम मट ओनकरा मेक इगन गोन के पोत् हुयागन गिहिल आयाचना कल पोत्वागन के पोत् सापोल्ट गिया पोत् सापोट हिट अब मट इव ऐ थिंक मट इव इन कारण आये मट ये पत पोत अरगन इड हर सर हदरदुना इक हेतु अर राकें पोजा बे मट हितान रे हे मिथन दाती नो मेन कार्डबोर्ड पेटी का पोत्ति एक मम एक तो अरगिन दिंग अरगिन एक मट दूना पहासु गेवी में क्रम एक दूना बहुम अमारी अरगिन इव केवल तेरुंग अरगिन समारक तेरे पास मट आगत इतम तम भट संगीत वीर मत पूर्णतिरम क्लब आगत एक मठ लुकू पिटू हालाक मे दिख मे कर्ण दिख हाथर मठ सरी सर मे विषयान दिख हाथ महा विशाल विषयान दिखा थिंक हेम तमय वे मगे संगीत पीढ़ी मत धनम आगते तो पी वी नंसरी महात्म्या सह इत मेगे बीरिंद कुमारी हामी नंसरी मे तीन इतकोट मनोमंजरी मेथनिया दीयनिया ये उपल मधुशंक ओहम मे आय हरी सहयोग या मरदूना एक गौरव मेन हिगर नोने दक्ष तबलावाद पुत्ररत्न थिंक ये पारे मंग हम मंग ताम हम प्रयोजन गता एन सा मे मम ये गौरव कईट मम इगिन गति को पेहदरी का मगत मट कल हेम मे मुदाल तीबू ने है मे मगत गेदरी दे दुपत ने मे गेदरी साल देने किसी दे दुपत की सामान्य पहासु जीवित गत करा ताता साल देने अम्मा साल देने ई थिंक मम मुकद किया मट गेदरी एट अपहास करने में एक तरह मुकद इकोलो कहमती ने मैं मे संगे तीन करना गुटिका का गिना करती हरियट गुटिकाल तीन
මංහලතියන අර ඔබතුමා පීවි නන්දසිරි සූරීන් ළඟ අධ්‍යාපනය හදාරන කාලේ මේ මාසයක් දෙකක් තුනක් සමහර විට මේ පන්තියට නොයා නතර වෙන්න සිද්ධ වුණා මොකක්ම හරි හේතුවක් නිසා කියලා. ඇත්තමයි එහෙම නතර වුණා. ඔව් මෙහෙමයි ඉතින් එකල කොයි කොයි කලත් ගුරුවරයෙකුට ගුරුපඬුරු දෙන්න ඕනේ. ඉතින් මට ටික කාලයක් යනකොට මම ඒක දෙන්න හැටියන්නේ. හොරගම් කරන්නත් බෑ. ගෙදරින් ඕක කරන්න ගිහිල්ලා ප්‍රශ්නයක්. මම ඒ සල්ලි හොයාගත්තෙත් ට්‍යූෂන් දීලා මට හොඳට ඉස්සර ගණන් පුළුවන්. ඉතින් ඒකත් ඒක කරා නම් මම අද සංගීතේ නොකරයි ගණන් හොඳට පුළුවන්. දැන් දැන් බෑ ඒතර. මොකද මම හොඳ ගණන්කාරයෙක්. එතකොට දැන් ඒ ඒක පිහිටින් මට ට්‍යූෂන් එකක් දෙයක් හම් වුණා ඒ කාලේ. ට්‍යූෂන් කමේ දැන් තියෙන පෝස්ටර් ගහලා ගන්න පොඩ්ඩක් ඒ එක ගේක ඒ වටේ ඉන්න එකතු කළා මාව මට උගන්වන්න කියලා. ඕකෙන් හම් වෙනවා සල්ලි ටික. ඕක එකතු කළා තමයි සර්ට දෙන්න. ගෙදර ගන්න පොඩ දෙනවනේ. ඉතින් එහෙම ඒ ඒ ප්‍රශ්නේ තිබුණා හරියට. ඊපස්සේ මට මේක දරා ගන්න බැරුවා මේක මට හම් වෙන එක මදි. ඒ පාර නතර වුණාම. නතර වුණාම අර ඒ මගේම ඒ පන්ති හිටියේ යාළුවෙක් ඒවල තිබුණා ගිහිල්ලා හොයලා මොකද වෙලා තියෙන්නේ කියලා හොයලා එන්න කියන්න කියලා. ඊපස්සේ මං ගියා මට එන්න බෑ නෑ නෑ සර් එන්න කියනවා එන්න කියලා. කොහොමද මං පස්සේ එන්නම් කියලා සතියකින් දෙකකින් ගියා. ගියාම මම ඇහුවා ඇයි එන්නේ නැත්තේ කියලා. මං ඉතින් කෙලින්ම කිව්වා මගේ සංගවුණු කඳුළු තිබුණා ඇස්වල. සර් මට මේ මේකට ගෙවන්න මට සල්ලි නෑ සර්ට දෙන්න. ඇවිල්ලා ඉගෙන ගන්න මොකද මගේ එතකොට එතකොට මේ බලන්න ඒ ඒ ගුරුවරයා දන්නවා මගේ දැනගෙන තියෙන දේ මගේ මොනවා හරි හැකියාව. ඒක මොට වෙනවනේ දැන් ඇවිල්ලා ඉගෙන ගන්න පුළුවන් වෙලාවට බැරියව ගන්න එහෙමයි ගෙවන්න කිව්වේ බැරියව ගන්න කියලා ඇවිල්ලා ඉගෙන ගන්න මං ඉතින් පස්සන ප්‍රීතියෙන් පිනා ගිහිල්ලා පන්තියට ගිහිල්ලා ඉගෙන ගත්තා. ඉතින් එහෙම ආදරණීය ගුරුවරු. ඉතින් ඒ ඒක තමයි ඒ පැත්තෙන් මට ලැබුණු පිටුවහල. අත ඒකට සල්ලි ගෙවා ගන්න ගියා නම් සමහරක් මං ඒ ඒ දැනුමින් මගේ ඇරෙන්න තිබුණා. ඉතින් ඒ අදත් මං ඒ ඒ ඇසුර පවත්වනයි ඒ ඒ සහෝදර සහෝදර හැම දෙනෙක්ක. නමුත් අර මගේ සර් නැතුව ගියා. ඔහොම තමයි එතන හැදුණු වැඩුනේ. මම හිතන්නේ මේ සත්‍යකෙම මේ දැබර හිතවතුනි ඔබ වෛජයන්තයන්ගේ මේ ගීතේ රස විඳින්න අමතක කරන්න එපා. පීවි නන්දසිරි සූරීන්ට පින් දෙනවා සමානවම මේ මොහොතේදී මම හිතන්නේ ඒ මිතුරාටත් ඒ පන්තියට ආපු වෛජයන්තයන්ගේ මිතුරාටත් අපි පින් දෙන්න ඕනේ. මෙතරම් සුමිරුගී රසකට රසක් රස විඳින්න අපිට ඉඩකඩ ලබා දුන්නට. මානෙත් නුඹරුව විමසන අරුම ගීය පද සහ සංගීතය විශාරද ශර්ලි වෛජයන්ත. Oh, things you do.
පද සහ සංගීතය විශාරද ශර්ලි වජයන්ත
පිෂ්ඨ පැල්ලම් වලට ඇමයිලේස් ප්‍රෝටීන පැල්ලම් වලට ප්‍රෝටියේස් මේද පැල්ලම් වලට ලයිපේස් ත්‍රිත්ව එන්සයිම ක්‍රියාකාරීත්වයෙන් සියලු පැල්ලම් ඉවතට බබල් රුෂින් පවුඩර් ෂර්ලි වෛජයන්තයන් ගැන සඳරූ සොයාමේ මෙහෙම දිගහැරෙද්දී මේ කතාව තරුණ සේවා සභාව ගැන කතා නොකර මගහරින්නත් බෑ කවදා හරි දවසක ජාතික තරුණ සේවා සභාව ගැන මට කතාවක් කරන්න සිද්ධ වුණොත් ඒක ෂර්ලි වෛජයන්ත කියන නම නැතුව කතා කරන්න බෑ මම නිවැරදි නම් වෛජයන්ත මහත්මයා ජාතික තරුණ සේවා සභාවේ ස්වර්ණමය යුගය කියලා කියන්නේ ෂර්ලි වෛජයන්තයන් සංගීත උපදේශක තනතුර දුරය දරු කාල සීමාව අර මේ ඔබ පීවි නන්දසිරි සූරීන් ළඟ අධ්‍යාපනයේ හදාරද්දි මං හිතන්නේ ඔබ දකින්නේ පත්තරේ දැන් මේ වදාලා තියෙනවා තරුණ සේවා සභාවට කෙනෙක්ව හොයනවා කියලා එදා කොයි වගේ අයද එතනට ආවේ සමුක පරීක්ෂණය සඳහා ඒ අතරින් ඔබට මේ තනතුර හිමි වෙන්නේ කොහොමද මං කැමති යන්න ඒ ඉතිහාස කතාව දැනගන්න ඒ වෙනකොට ටික ඉස්සරහට පස්සට යන්න ඕනේ මං කියන්න කැලණි මහාවිද්‍යාලයේ සංගීත උපදේශකවරෙක් හිටින් ඉන්න කාලේ තමයි ඔය ඈත සිටිදී කියන ගීතේ මම්බලඳවේ කියන ගීත නිර්මාණය කළේ මං ඔය ෆ්‍රී වෙන්නේ තිනෝනේ විවේක වෙලා කාලේදී මම ඒව එහෙම ලියනවා දැන් මට මගේ මේ ඇඟේ තියෙනනේ ප්‍රශ්නයක් ප්‍රශ්නේ මොකද්ද සංගීතේ මේ මල් පල ගන්නන්නේ මගේ හැඟීම් කොහොමද ප්‍රකාශ කරන්නේ කියන එක ඉතින් ඒකෙදි තමයි අර ඒ ඔව ලිව්වේ ප්‍රසිද්ධ වුණේ පස්සේ එතකොට ඒවත් එකතු වෙන්නේ තරුණ සේවා සභාවේ ආපු හැටියට තමයි එකතු වෙන්නේ එතකොට මේ වජන්ද පත්මේ ඔබතුමාගේ පළවෙනි ගුරුපත් වීමද කැලණිය මහාවිද්‍යාලයට ලැබෙන්නේ ඉස්සෙල්ලාම ඒ සංගීත උපදේශකවරයෙක් හැටියට ගියාට ඒකේ තියෙන ප්‍රොබේෂන් පීඩ් එක ඒක ස්ථිර කරගන්න මම වැඩ කරනවා ඒ කාලේ ක්‍රමේ. ඒතකොට මට වැඩ කරන්න දැන් මම දැන් මොකක් හරි ඒ අංශේ මොන හරි කරන්න එපායි. ඉතින් එහෙම එනකොට පාසල් ගීතේ නිර්මාණය කරලා ඒවා ඔක්කොම ඒතර වැඩ කරා ගොඩක්. නමුත් දැන් මට මේක ලැබුණා මේක දැක්කම මට මේකට ආස හිතුණා. මේ මොකද්ද මේ කියන්නේ තරුණ සේවා සභාවට මට වැඩ කරන්න දැන් තමයි මම හොයන්නේ මොකද මේක පාසල් ජීවිතයේදී ගුරු ජීවිතයේදී එන ප්‍රශ්නේ තමයි මේකත් කියන්න ඕනේ දැන් සංගීත විෂයයට තෝරන්නේ එවන්නේ ලකුණු අඩු ළමයි අර ඔක්කොම සයන්ස් වලට අර ලකුණු වැඩි ළමයි පෙරිලා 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 මේක හරි හරි ව්‍යාසනයක් හරි අපරාධයක් එතකොට ලකුණු අඩු ළමයි ඒකුල හිටියට කමක් නැහැ හැබැයි එහෙම ආපු ගමන් මනස සම්පූර්ණයෙන්ම බිඳ වැටෙනවා මේ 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 ඉවන්නේ මොකක්වත් කරගන්න බැරි ළමයි කියලා. එහෙම එහෙම තියෙනවා. ඉතින් ඒ ඒ ඒ කාලේ මගේ ඉස්සර මොකද ආදිම කාලේ සංගීත කරනකොටත් බය වෙලා තිබුණේ. සංගීත භාණ්ඩයක් කරන්න යනකොට මිනිස්සු ටිකක් පොඩ්ඩක් අමුතු විදිහට බැලුවා කියලා ඉස්සර මාත්. ඔව් ඒක කියන්නේ මට වෙලා තියෙනවා දැන් කතන්දර දින ගොඩ. ඒදී ඒ සංගීත භාණ්ඩ කියන්නේ මම ඉස්සර තබ්ලා වාදනයත් ඉගෙන ගත්තා. ඒකත් කියලා මම දැන් ආයෙ එන්නත. මතක් කරගන්න. ඉතින් ඕක මම මෙහෙම එල්ලගෙන යනවා අර මේ වගේ දැන් ලස්සන බෑග්ස් නැහැ උරේක දාගෙන මෙහෙම රෙදි කවර ආ රෙදි වලින් මහපු කවර රෙදි වලින් මහපු කවර මෙහෙම අරගෙන යනවා ඉතින් ඒකට යනකොට පාරේ කොල්ල හැංගිලා ඉඳලාගෙන අන්න ලබු ගෙඩිය අර යනවා ඉතින් ඒ වගේ අර හොඳ පරිසරයේ තිබ්බට ඒ වගේ දරා ගැනීම පුරුදු කරා මට ඒවෙන් මම ඒවෙන් කෝපයටපත් උන්නේ නැහැ මම මගේ ගමන ගියා නැත්තම් ඉතින් ඒක විසිකරලා යන්න බෑ අගලකට එහෙම කරන්න බෑ මගේ මම මට ගෙනියන්න පුළුවන් ක්‍රමයට මම අරගෙන ගිහිල්ලා ඉගෙන ගත්තා. කොහොම හරි යන්න ඕනේ අරමුණටනේ. අරමුණට යන්න ඕනේ. ඒ වෙනකොට මම ඒක පුජ්‍යල මහ ලොකු වැඩ. ඒ කියන්නේ ඒක පුජ්‍යල සංගීත ප්‍රසංගයක් කරා. ඒක මට උදව් වුණේ ඒ විද්‍යාලයෙන් ප්‍රින්සිපල්. ආ. එයා මගේ හැකියාව හොඳට අඳුරගෙන තිබුණා. එයා කිව්වා හොඳට ඉන්න මම රෙකමන් කරන්නම්. මේ කියන්නේ එයා තමයි නේ දාන්න ඕනේ. මගේ පත්වීම ඉදිරියට ගන්නට. එයා කිව්වොත් තමයි නේ වෙන්නේ. ඉතින් මම ඉන්න ඕනේ අර වැඩ කරමින් ඉන්න ඕනේ. ඉතින් මම ධෛර්යයෙන් වැඩ කරගෙන ගිහිල්ලා ඒක පුජ්‍ය ප්‍රසංගයක් මම පැවැත්තුවා. ඒකට කැසට් එකක් මම නිර්මාණය කරා. ඒ වෙනකොට කැසට් එකකුත් නිර්මාණය කරා. ඒක අර කැසට් එකක් කරනවා කියන්නේ මහා විශාල ප්‍රශ්නයක්. ඒතකොට ඒකට උදව් වුණා මගේ පාසලෙම මිතුරෙක් ලයනල් නාමානගේ කියන සුධර්ම නාමාරකේ නෝනා මට මේ කැසට්
පටිය සම්පූර්ණයෙන්ම නිර්මාණය කර ගන්නට අවශ්‍ය කරන මුල්‍ය පහසුකම ලබා දුන්නු. ඒක සෙල්ලමක් නෙමෙයි. ඒ කියන්නේ මගෙන් ලාභයක් බලාගෙන නෙමෙයි. නමුත් මට ඒක මම ඉල්ලීමක් කරපුවා මට ඒකට උදවන. ඒකෙන් තමයි ඒකට තමයි ඔය ඈත සීදී මම බලන්දවි තියෙන සින්දු ටික එක තියෙන්නේ. එතකොට දැන් ඒ ඒ වගේම දැන් මේ ප්‍රචාරයකට ගන්න මගේ යාළුව පිරිසක් හිටියා ඒ ගමේ ගිරිමෙටියාගාර කියන ගමක මම වාසය කරා. ශ්‍රීලාල් ලියනගේ ශ්‍රීලාල් නානක්කාර ජයන්ත විජේසිංහ මම මේක නම කියන්න කවදාවත් කියලා නැහැ. ඒකෙන් මට අවස්ථාවක් දෙන්න එක කියන්න. මොකද ඒ අය අයිවෝ බර්ග මහත්මයෙක්. එතකොට මේ තුන් හතර දෙනා එකතු වෙලා කීර්ති කියන මගේ තව සහෝදරේ මේ හැමෝම ඒගොල්ලෝ ගමින් මේ ගෙන් ගෙට ගිහිල්ලා අන්තිමට මට සහයෝගයක් හැටියට ටිකට්ස් විකුණලා දුන්නා. නැත කවුද ගන්නෙ මේ මාව කවුද දන්නේ. ඉතින් එහෙම කළා මන්ට මම ඒ අයට අද බොහොම ගෞරවයෙන් ඒ අය සිහිපත් කරනවා. ඉතින් මේ කොහොම අය හිටියේ නැත්තම් මට මේ ප්‍රසංගය සාර්ථක කරන්න හැම. එතකොට මගේ විද්‍යාලයේ විද්‍යාපතිතුමා මුළු ඉස්කෝලෙම ඇහුවා සඳර මම ඒව මම කිව්වේ නෑ. එයා කිව්වා යන්න මේක බලන්න කියලා. එයා ඇසම්බ්ලි එක තියලා රැස්වීම තියලා කිව්වා මේ සර්කස් ෂෝ එක බලන්න යන්න කියලා. හවුස්ෆුල් ෂෝ එක. සතුරු නැද්ද? ඔව්. ඒ කියන්නේ මම වගේ ආධුනිකයෙකුට මේ වගේ සහයෝගය ලැබෙනකොට ඉතින් ඒගොල්ලන්ගේ ලොකු ආදරයක් තිබුණා මං ගැන. ඉතින් ඒ එදාත් කියපු සින්දුත් බොහොම අගතියි. ඒ වෙනකොට කැසට් පටියේ තිබුණා නන්දාමාලනී ආචාර්ය නන්දාමාලනී මහත්මිය කියපු ගීත දෙකක්. හා හා. ඔව්. ඉතින් ඒ කල එහෙම සම්බන්ධ කරගන්නවා කියන්නේ ලේසි නෑනේ. ඔව්. ඉතින් මම මේ සින්දු අහන්න දීලා ඊට පස්සේ එකක් කියන්නම් කියලා පොරොන්දු වෙලා ඊට පස්සේ අනිත් එක ඒක කිව්වෙන් පස්සේ අනිත් එකත් පොඩ්ඩක් අහමු කියලා කියලා ඒකට අහලා ඒකට කැමතුණා. ඒ සින්දු දෙකම මට ලොකු පිටුහලක් වුණා. මේ මගේ මේ දැන් ඔන්න දැන් අර ඇප්ලිකේෂන් එක දාලා අයිදුම්පත් දාලා මාව කැඳවපුවාම මට ඒ සුදුසුකම් හැටියට මට ගොඩාක් ඒව ප්‍රයෝජන වුණා. හැබැයි මම ඒකට ඉන්ටර්විව් එකට ගිහිල්ලා එනකොට මම දැක්ක පතාක යෝධය ගොඩාක් හිට මේකට ඇවිල්ලා මේකට ඉල්ලුම් කළා. ඒ කියන්නේ ඒ වෙනකොටත් ක්ෂේත්‍රේ නැඳිලා ඉන්න අය. ඔව් ක්ෂේත්‍රේ නැඳිලා ඉන්න අය. ඊළඟට මේ වෙස්ටර්න් බෑන්ඩ්ස් වල කියන්නේ ආමි නේවි බෑන්ඩ්ස් වල රිටා ඒ කියන්නේ විශ්‍රාම ගිය අය. ඉතින් ඒ අය දැක්කම බය හිතෙනවානේ. මම දන්නවනේ මේගොල්ලෝ දන්නවනේ මේගොල්ලෝ මම මොනවද දන්නේ අන්න ඒ වගේ හැඟීමක් නේ මට එන්නේ. මම නිකන් ඉතින් අර පෝස්ටර්ස් අරගෙන අර කැසට් ප්ලේයර් එකත් අරගෙන ඒවා ඔක්කොම මම අරගෙන ගියේ. ඒවා ඔක්කොම දාලා දුන්නාම ඒගොල්ලන්ට ඕන කරන කෙනා මම වුණා. ඒකයි වුනේ. නැත්තම් අර අය ඒ එහෙම නෙමෙයි දර මම මට ඒ වෙලාවේ ගීතයක් නිර්මාණය කරන්න කිව්වා. මම ඉතින් ඒවා කරුවා. ඒවා කළා ඒ කළා. යන්න කිව්වම ඉතින් බොහොම පරාජිත හැඟීමකින් ගියා. මොනවා වෙනවද දන්නේ නැහැ. ඒක දන්නේත් නැහැ මම. ටික දවසක් ඉන්නකොට ඔන්න ලියුම එනවා ඔබ තෝරගත්තා කියලා. ඒකට ගෞරවය තියෙන්නේ ඒකට ශක්තියක් උනේ ශ්‍රියා දාංශුයි කියලා ඉන්නවා මේ තමයි ඒ කියන්නේ මගේ ඩිරෙක්ටර් හිටියේ ඒකට හේ තරුණ සභාව. එයා හරි කලාවට ලැබි. සමීප පුජ්‍යරි. ඉතින් එයා මගේ හැගියාවන් එතනදී අඳුරගෙන ඒවට ඔක්කොටම අවශ්‍ය කරන සමූතියන් දීලා තමයි මාව මට එන්න කියලා කිව්වේ. ඔතේ ඉඳලා ලොකු කතාවක් තියෙනවා. දැන් අපිට හිතුවත් ඉන්නේ මේ දැන් තරුණ සේවා සභාවට ශෝලි වෛජයන්තයන් අඩිය තියන්න ආපු ඒ ගමනේ මම හිතන්නේ මේට අවුරුදු 40කටත් එහා ඉතිහාසයේ කිරිබත්ගොඩ YMBA ශාලාවේදී ඒ සිදු කරපු ඒක පුද්ගල ප්‍රසංගයෙන් එලි දැක්ක. හැබැයි අදටත් ජනප්‍රිය අදටත් ජීවමාන අදටත් ඔබ එක්කලා දෙකට බෙදලා වෙන් කරන්න බැරි ඔබේ ජීවිතය හා සමාන ලස්සන ගීතයක් අද සඳරු සොයාමේ ඔබ මේ අහන්නේ. මදහසක සනහස ගේ පද සහ සංගීතය විශාරද ශර්ලි වයජයන්ත. Oh,
අවුරුදු 175ක ශ්‍රී ලංකේය ව්‍යාපාර ක්ෂේත්‍රයේ බැබලෙන ප්‍රවුඩ් නාමයකට හිමිකම් කියන ඩාලි බට්ල සාදර අනුග්‍රහයෙන් තමයි අදත් ඔබට සඳරු සොයාමේ මේ ආකාරයෙන් තිලින කරන්නේ ඩාලි බට්ල වෙළඳ නාමය යටතේ බබල් සන්නාමය මෞද්දෑතට සෙනෙහසෙන් පිදෙනවා හා සමානවම එතරම්ම නොඉඳුල්ව එතරම්ම පිවිතුරුව ඔබට මේ වැඩසටහනේ पीटपात्र सीट संपत्दायक दक्वाम जाति रूपहणी हा अक्ल मेदगणमीन अद रात्र मे आकार कर्ण अद अभी संपत्दायक विशारद कलाभूषण शोली वैजयंत अतरम मे वैजयंत महात्म्य मठ मोहताग्देन्न मठ पोडी परहक्तन सदगण सिद्धत् सोम सुंदर विशारदल कथागल अये मे අද කාලයේ සහ ඒ කාලයේ යම් විදිහකින් සංසන්දනාත්මකව කල්පනා කළොතින් මෙහෙම දක්ෂතා ගොන්නක් කරේ බැඳගත් අතිශය දක්ෂ සංගීත ශිල්පියෙක්ට ජනප්‍රිය වෙන්න ප්‍රසිද්ධ වෙන්න
ඔය දෙකෙන් මොකකට හරි ජනප්‍රිය වෙන්න හෝ ප්‍රසිද්ධ වෙන්න කොහොම නිදහසක්ද තියෙන්නේ එදා අදට වඩා ඇත්තටම මේ ඒක නම් කතා කරන්න ඕනෙත් නැහැ කියලා මට හිතෙනවා කියන්නේ කතා කරන්න හොඳ නැහැ කියලා මොකද අද අද ගැන කතා කරොත් අපිට ටිකක් සතුටෙන් කතා කරන්න බැරි තත්ත්වයක් තියෙනවා ඒ කියන්නේ අපි අදට මේ චෝදනා කරනව නෙමෙයි මොකද එදා දැන් ශෛලියා කියපු විස්තරත් එක්කම ගත්තාම බොහොම කටුක මාවතක දේවල් නැතුව ලනුපොට ගෙල්ලිල උඩට එනවා වගේ තත්ත්වකින් තමයි මේ තුමන්ලා මේ තැඟලට ඇවිල්ලා තියෙන්නේ හැබැයි අද කාලේ බොහොම ලේසියෙන් ඒ තැඟලට ළඟා වෙන්න පුළුවන් ඒක ලෝකේ දියුණුවත් එක්ක වගේ වෙන්න පුළුවන් හැබැයි මම අර ඉස්සෙල්ලත් කිව්ව හරනාමට ආපහුත් මතක් කරන්න සිද්ධ වෙනවා මේ ශෛලියාගේ ඒ ගායකයා කියන මේ චරි කොටසෙන් ඔබට සංගීත අධ්‍යක්ෂකවරයා කියන පැත්තට නැඹුරුනහම ශෛලියා කියන්නෙත් නෑ ඒ කියන්නේ මෙතුමා මහා සංගීත සම්භාරයක් දැනුම් සම්භාරයක් තියෙන කෙනෙක් කොයි එකක් කියන්නේ මම දන්නේ නෑ වගේ අනේ මට ඒක කිහිම වෙන තරම් කියන්නේ අනිත් කාරණාව තමයි ශාස්ත්‍රීය සංගීතයට ඉතාම ආදරේ ඇලුම් කරනවා ඒක හොයනවා ගසල් ගීත ගැන අහනවා ගසල් මම පෞද්ගලිකව දන්නවා මගේ උත්තර කතා බහ කරනලාට අර ගසල් ගීත එක හොඳ එහෙම කියලා කතා බහ කරනවා ඒ ඒ වයිනුත් දේවල් එකතු කර ගන්නවා ඒතර මෙතුමාගේ මේ නිර්මාණය කරපු ගීත සංගීතවත් කරපු ගීත බැලුවාම බටහිර සද්ද තමයි ඇත්තටම ඇහෙන්නේ මේ බොහෝ වෙලාවට මේ සිතාරකක් එහෙම වාදනය කරපු සින්දු නැති තරම් මම හරියටම ශෛලියයි බණීත් දන්නෙත් නැහැ بس එහෙම කිව්වේ කියලා මං කියන්නේ ඒ එහෙම නැති වුණාට ඒ ශාස්ත්‍රීය සංගීතයේ රහ අර සින්දු වලට ඇතුළත් කරලා තියෙනවා දැන් මටේ පාව ඔබේ හසරල් බිනක් සින්දුව ගත්තාම ඒකේ බොහොම ඔරියන්ටල් මේ අපේ සද්ද අපිට ඕන කරන හඬක් තියෙනවා ඒකේ. ඒකේ හින්දා තමයි ඒ කාලෙත් මේ කාලෙත් මම හිතන්නේ ඉස්සරහට ඉන්න තරුණ පිරිසකටත් ඒක කයිසි කරදරයක් නැතුව රස විඳින්න පුළුවන් සහ මේ ඉල්ලනවා. මට මේ මෙතනදි කියන්න ඕන එකක් තමයි ඉල්ලනවා කියවම මට මතක් වුණේ මේ ගීත මේ ප්‍රසංගයේ ගීත ලැයිස්තුව මේ අපි හදන වෙලාවේ විශේෂයෙන් මතක් කරන්න ඕන සහන් රණතුංග මැතිතුමා මේකේ අදියුරු විදිහට කටයුතු කරන එතුමා මේ ගීත ලෑස්ති කරද්දි නිෂ්පාදකතුමා රංගත් එක්කත් කතා බහ කරනකොට අපිට දුරකථන මැතිතුමක් ආව අඳුරන්නේ දැනටත් මේ පුද්ගලයා හම්බ වෙලා නැහැ මම ශෛලියටත් මේ කතාව කිව්වා චමිල් බොරෙල් ප්‍රදේශයේ චමිල් කියලා කෙනෙක් ওই ගීත ලැයිස්තුවේ අසවල් ගීතයේද ගීයෙන් ගයන්නේ ගීතයේ තියෙනවද කියලා විමසීමක් කරා ඒතර ඇත්තටම තිබුණ නැහැ ඊට පස්සේ මම ශෛලියටත් කිව්වා සහන් මහත්තයයි රංගත් එක්කත් කතා බහ කළා ඒ ගීතය අපි ඇතුළත් කරගත්තා මොකද මේ මිනිස්සු ඉල්ලනවා ඒ ගීතය අනේ අපිට දෙන්න මේ එහෙම කියලා අනිත් තව කාරණයක් මට මේ එකම කියන්නම් මම ওই තරුණ සේවා සභාවේ 1980 දශකයේ ශෛලිය 80 දශකයේ ඒ තරුණ සේවා සභාවෙන් බිහි වෙච්ච ගීත මේ රටට අමුතුම එළියක් අමුතුම කලෙලියක් ලබා දුන්නා ඒ පිරිසත් එක්කම මහා සංගීත පිරිසක් ගායක ගායිකාවන් වගේම සංගීතඥයින් වාද්‍ය වේදීන් පිරිසක් ශබ්ද පරිභාෂකවරුත් මං හිතන්නේ බිහි වුණා මේ රටට දායාද කරා ඒකට පුරෝගාමී වුණේ විශේෂයෙන්ම ශෛලිය අය දසීත කඳු අය වගේ ගීතයන් නිර්මාණ කරනවා අපිට ඒ කාලේ ඒක ඇහෙනකොට ඉංග්‍රීසි ගීතයක් ඇහුවා වගේ ඒක හරිම මේ රසවත් මේ ගායනා කරේ චන්ද්‍රසේන හෙට්ටිආරච්චි මහත්මයාත් සමඟ චන්ද්‍රලේඛා මං හිතන්නේ මේ ඒ ගීතවල අමුතු එකකට එකක් වෙනස්කම් තිබ්බා ඒ කාලේ මට චූටි කාලයක් නැතිනවා මම ඒකත් කියන්න අපි පාසල් යන කාලේ අපිත් පොඩි බෑන්ඩ් එකක් ප්‍රැක්ටිස් කරනවා ගෙදර ඉතින් සින්දු පොඩි අහන්න තරන්න නැහැ සි කැසට් එකක් අනේ තියාගෙන අහන්නේ ඉතින් අහලා ඒකෙන් පුරුදු වෙලා මේ ප්ලේ කරනවා ඒකට මේක අපේ සංගීත කණ්ඩායමේ විදුලියෝගන වාදකෙක් හිටියා මම ශෛලියට මුණගස්සලා තිනවා ගාල්ල ප්‍රදේශයේ හිරමුර ලක්ෂ්මන් කියලා එතුමා මේක අනිවාර්යයෙන් මේ වැඩසටහන මේ ආරංචි වරන් බලනවා මොකද ශෛලියාගේ සින්දු ඔක්කොම ටික ශෛලියා වගේ ඒ කියන්නේ ශෛලියා වගේ ගායනා කරන්න බෑ නමුත් ශෛලියාට මතක නැති සින්දුත් එයා කියනවා මේක මේ ශෛලිය වයිජන්ත කියලා තියෙනවා කියලා එයා හොයාගෙන එනවා අපි දැන් ප්‍රැක්ටිස් කරගෙන ඉන්නකොට මේ අපේ භාෂාවෙන් කියන මචං මේ ශර්ලි වයිජාන්තික සින්දුවක් කියලා දෙන ඒක කියමු ආරාධනාවක් මේ අපිට එකක් කියෙන් තිතන මුණ මේ කරදරයක් වගේ නේද මේක ආය අලුතින් ලෑස්ති කරගන්න එපා ඒකට ශර්ලියයිලා මුණ ගහෙලා නැහැ අපිට අපි පාසල් නමු ඉතින් ඊට පස්සේ කොහොමරි මේක ප්‍රැක්ටිස් කරගෙන යනකොට හොඳයි ඉතින් ඉතින් ඊට පස්සේ හැමදාම මෙයා අරන් ඉන්නේ ශර්ලි වයිජාන්තික සින්දු තමයි අපි බෑන්ඩ් එකක් ගහන ශර්ලි වයිජාන්ත මහත්තයාගේ සින්දු 15ක් විතර එතන වාදනය කරනවා 10ක් 15ක් විතර ගායනා කරන්නත් ඔය ලක්ෂ්මන් තමයි ඉතින් අර ඒකෙදි එන්නේ ඒකේ අපේ තරුණ කාලේ ඒ තරුණ කාලේ තරුණ හිත්වලට කාවදින සංගීතයක් මෙතුමායවට
මේ එකතු කරලා තිබුණා. අනිත් කාරණා තමයි මේ සින්දු වල වචන වලින් කියන්නේ ආදරේම තමයි. මට සිහිනයක් වගේ ඒ ඔබගේ ආදරේ. ඒ ආදරේම තමයි කියන්නේ. මේ මම දන්නේ මම ඒක ශෛලියාගෙන් මම ආයුමත් අහනවා. මේක මේ අර තව කෙනෙකුට තමයි මම ආමන්ත්‍රණය කරන්න කිව්වට ඒක යට මේක මේ තමන්ගේ අත්දැකීම් ටිකකුත් කරකවලා දාලා තියනවාද කියලා. හරියටම හරි හරියටම හරි. දැන් මට හිතුවෙන්නේ මේ 80 දශකයේ ප්‍රේමවන්තයා ගැන ඔබට චිත්‍රයක් අඳින්න දුන්නොත් ඒ චිත්‍රයේ ගාන්න ඕන මොන පාටද කියලා ඔබට මේ ගීතයෙන් හොඳට අවබෝධයක් ගන්න පුළුවන් වෙයි. මේ කලාසූරේ විශාරද ශෝලි වෛජයන්තයා. නුඹ නමින් ගයන ගී වරුණ. ගීය පද සහ සංගීතය විශාරද ශෝලි වෛජයන්ත. අමතන්නේ ආදරේ
සිත් අහසෙහි පෑයූ සුපෙම් සඳවත ගීය පද සහ සංගීතය විශාරද ශර්ලි වයජයන්ත කයන්නට මට හිතුණා නීල දැසි ඉඟි කල රහස කිව මෙන මට මුණා මා හද සැලෙනා ගී හඬ මුමුණා ඔබට ගයන්නට මට හිතුණා අහිමි වූ පෙතුමක මා තනි වියත මා සිතයි ජාතික තරුණ සේවා සභාව සංගීතය විතරක් අරමුණු කරගෙන ගොඩනගපු ආයතනයක් නෙමෙයි. හැබැයි ජාතික තරුණ සේවා සභාවේ මම කලින් කිව්වා වගේම ස්වර්ණමය යුගය කියලා කියන්නේ ඔබතුමන් ප්‍රධාන සංගීත උපදේශකවරයා විදිහට කටයුතු කරපු කාලේ. එතනින් එහාට තරුණ සේවා සභාවෙන් බිහි වුණු ගායක ගායිකාවන් අපේ රටේ සංගීතයේ පන හුඟා කල් යනකම් ආරක්ෂා කරගත්තා. ඒ
ඒකනම් අපි අපේ රටේ ආරක්ෂා වෙච්ච සිංහල සංගීතයේ පන ඒකට හුස්ම දුන්නේ නිසකයි ඔබතුමන් මං අහලා තියෙනවා ඔබතුමන් තමයි අපේ රටේ ඉන්න හොඳම හඬ පුහුණු කරුවා කියලා අපේ රටේ ලොකු චෝදනාවක් තියෙනවා ඇත්තම සංගීතයට මට උණක් තිබුණාට මට කැක්කුමක් තිබුණාට ඉගෙන ගන්න තැනක් නැහැනේ ඇයි එහෙම තැන් බිහි වෙන්නේ නැත්තේ ඊතරම් සුවිශාල ගෝල පරපුරක් බිහි කරන්න තවමත් ඔවුන් නමස්කාර පූර්වක ඔබතුමන් සිහිපත් කරන්න මේ ගුරු ගුණය කියන එක හැමෝටම පිටින් නැති එකක් නේ බුදුවරු බිහි වෙන්න කලාතුරකින් හැබැයි පසේ බුදුවරු හුඟක් බිහි වෙනවා කියලා අපි අහලා තියෙනවා මොකද්ද මෙතන තියෙන රහස සංගීත අධ්‍යාපනයේ මෙතරම් දෙනෙක්ට ලබා දෙන්න මොකද්ද කොතනද මේ තියෙන රහස ඔව් මේ ඒ ප්‍රශ්නේ සම්බන්ධ කරන්න මේ දැන් මෙල්ලොඩ් ඒ ආයතනයට ගියාම මට ආයි මගේ පාසල හමු වෙනවා අතනින් මගේ අරුණු දේ තව ටිකක් විචිත්‍රවත් විදියට හම්බ වෙනවා තරුණයෝ තරුණයෝ ඒක තේරෙනවද මම මොකද්ද කියන්නේ කියලා ඉතින් දැන් මොකද්ද දැන් මට වෙන්නේ මම මෙතන ගොඩනගන්න ඕනේ දේ තමයි උංග මනා ශික්ෂණයක පිහිටවාගෙන මේක දවක වැරදි පැත්තට යන්නත් පුළුවන් එතකොට ඒ මනා ශික්ෂණයක පිහිටවා ගැනීමට මම මගේ චරිතය මාරු කරනවා සාමාන්‍ය චරිත නෙමෙයි මම ටිකක් එතන දැඩි පාලකයෙකුත් වෙනවා සෙනෙහසක් සමගම ඒ ඒ ඒක තමයි ඒ සාර්ථකත්වෙ මොන ඒකට දැන් මම ආයි සම්බන්ධ කරන්නම් මේක මගේ අරුණත් අපරාදේ දැන් ආදරය ගැනමනේ දැන් මේ ප්‍රශ්න කරන්න දැන් මේ ආදරේ නැත්තම් මම නැහැ මම නැත්තම් ආදරය තියනවා කියන එක වෙන විදිහකට යාවේ. හැබැයි ආදරය කියන එක මම අඳුරගත්ත විදිහ මට දැනුනේ නැත්තම් මම නෑ අද. ඔව්. ඒක ගන්න උනේ අර මම කියපු කාරණාවමයි. ආදරය කියන එක ලීසින් ගන්න පුළුවන් එකක් නෙමෙයි. හැබැයි අද ලීසින් ගන්නවා. ඔතන තමයි ප්‍රශ්නේ තියෙන්නේ. අද සමාජ ව්‍යසනයකට ගිහිලා තින්නේ ඒකයි. ආදරය කරන්න ගියම තාම අමාරුවෙන්. තා ප්‍රවේශමෙන් ඒ ටික ටික තමන්ගේ කැමැති සහකාරිය ආ ඕ ආදරය කරන්නේ සොයාගෙන එයා ඒ තමන්ගේ හැඟීම් ඉදිරිපත් කරමින් තමන්ගේ කුසලතාවයන් ඉදිරිපත් කරමින් එහෙමනේ කො වෙන්නේ ඉතින් අද ඒක නැහැ ඔන්න වෙනස අද ඒක නැහැ අද මොනවාද කියන්නේ කතා කරුවා කෙලින්ම එච්චරයි ඊට පස්සේ මොනවා වෙනවද කියලා දෙවියෝ තමයි දන්නේ ආයි මේ ආයි ආරංචි වෙනවා දෙන්න විවාහ වෙනවා ඊට පස්සේ මේ ඊළඟට තව කෙනෙක් එක්ක ඉන්නේ ඒක විලාසිතාවක් වෙලා මේ නව තාක්ෂණය නිසා YouTube ස්ලා මේව පාවිච්චි කරන හරියට මේ විදිහට ෆැෂන් එකක් වෙලා මේ අපි විවාහ වුණා දැන් එයාත් එක නැහැ මට මෙයා හොඳයි එයා තේරුම් ගන්න මට බැරුව ගියා මේ වගේ විකාර දැන් මම සමාජ උට යම් කිසි අවවාදයක් දෙන්න මම මේ කතාව මේ වගේ විකාර දේවල් මේ අපි ලංකාවේ මිනිස්සුනේ මේක කරන්නේ දේවල් දාපුවාම ගෙදර ළමෙක් හදාගන්නේ කොහොමද ඇයි අරකට ලොකු ප්‍රසිද්ධියක් දෙනවානේ මේ මම බැන්දා බඳිනේ පොඩි පහය නෙමෙයි කෝටිපතියෝ ඒක කිසි ප්‍රශ්නයක් නැහැ වර්ධා තේරුම් ගන්න එපා ප්‍රශ්නේ තියෙන විතර නෙමෙයි මේ හැදෙන වෙන දරුවන්ගේ හිත නොසන්සුන් වෙනවා මම මේ අමතර කතාවක් මේකට ගෙනාවේ ඇයි මෙහෙම කියලා එතකොට දැන් ඒක මට කියන්න ඕන නිසා මම මේ කරේ ඒ කියන්නේ වෛජන්ත මහත්මයා ඒ කියන්නේ දැන් අර මාතෘකාව අතන තියෙද්දි යන්නේ ඔව් ඒ කියන්නේ මට පොඩි පැහැදිලි කරගැනීමක් කරගන්න ඕනේ ඒ කියන්නේ දැන් කලාකරුවෙක්ද ක්‍රීඩකයෙක්ද නැත්නම් ගායකයෙක්ද සංගීත ශිල්පියෙක්ද මේ හැම කෙනෙක්ගේම ආකල්ප සමහර විට තමන්ගේ අධ්‍යාපනය පටන් ගන්න තැන සිටම තමන්ගේ ආකල්ප සංවර්ධනය කිරීම බලපානවද අනිවාර්යෙන් බලපාන කාර්ය සාර්ථක වෙනවා අනිවාර්යෙන් බලපානවා අංක එකට ඕන කරන්නේ ඉවසීම. එතකොට ඔය කටහඬ පුහුණු කිරීමේ එක එන්නේ මේ මැජික් එකක් වගේ ප්‍රාතිහාරයක් වගේ කටහඬ පුහුණු කරන්න බෑ. එයා ඉස්සෙල්ලා ගෝලයා සංගමයක පිහිටවා ගන්නට ඕනේ. ඒ සංගමයේ පිහිටවා ගන්න ඉවසීම පිහිටවා ගන්න ඉඩක් නෑ අද සමාජයේ. ඔහු බලන්නේ ඔහු දැන් ගේන පන්තියකට යනවා.
මම ඕක තාම ඉගෙන ගන්නවා. දැන් ඒ නොදන්න අය අහනකොට අරයාව අධෛර්යමත් කරනවා. එයාගේ මුළු ආත්මෙම හදා ගන්න ඕනේ ඇතුලේ. එහෙමයි කටහඬ පුහුණු කරනවා කියන්නේ. මම එහෙම කෙනෙක්. මම එහෙම අයට විතරයි උගන්වන්නේ. එහෙම නැතුව එනේන කෙනාට මම ඔයගේ කටහඬ නම් ඔයගේ කටහඬ එහෙම හදන්න බෑ. එයාගේ පිහිටීම ගුණ ගතිගුණ එයාගේ දැන් එනකොට තියෙන ගතිගුණ වඩා විශාල පෙරලියක් කරගන්නට ඕනේ මේක ඉගෙන ගන්න. ඉතින් ඒක කරගන්න බැරුව මගෙන් සංගීතය ඉගෙන ගන්න මට ඒක කරලා කියලා මගේ ජීවිතේ විනාශ කරගන්න ඕනේ නැහැ තීරුමක් නැහැ කාලය. එතකොට බෙල්ලුඩෙකේදී වලදී මට අර මගේ පාසල හම්බුණා කිව්වනේ. ඉතින් එතේ ඉඳලා විශ්වාස කරන්න මම හොඳ පරිපාලකයෙක් වුණා එතන. ළමයිට සෙල්ලම් කරන්න දුන්නේ නැහැ. ඉස්සෙල්ලාම සමාරම්භක පොඩි උලලක් තිබ්බා. එතෙන්දී ඒ ළමයි ගෙන්නලා තිබුණේ ඔක්කොම. අවයි මගේ ඒක ඒ මගේ දේශනෙට ආවේ නැහැ කවුරුවත්. ඒක ලස්සන වැඩක් වුණේ. ආවේ නැහැ. කියන්නේ මට මොන තරම් හිත වේදනාවක් දෙන්නේ කියලා. ඒ මගේ මම එච්චර ගණන් ගත යුතු පුජ්‍යලයක් නෙමෙයි කියන එක තමයි ඒගොල්ලන්ගේ මතය තිබුණේ. ඊට පස්සේ මගේ නායකතුමා ධනසිරි මහත්මයා මම ඇහුවා එයාගෙන් දැන් මොකද කරන්න කියලා. මගෙන් අහුවා මොකද කරන්නේ මං කිව්වා ඔබතුමා තමයි ඒක ඉස්සලා මට ළමයිට ගෙන්නලා දෙන්නකෝ මම ඊටරේක මම බලා ගන්නවා ඉතින් ළමයිට එන්න එපා ඒක වුණාම හැබැයි හරිම ප්‍රබුද්ධ තීරණයක් ගත්තා හරි වටිනා තීරණයක් ගත්තා නිවේදනයක් කෙරුව යවුවා හොස්ටල්ස් වලට අපි විනාඩි පැය භාගයක් දෙනවා මේ පැය භාගය තුලට ආවේ නැත්තම් ඔය කට්ටිය ඔක්කොම යන්න ඕනේ ගෙවල් වලට මේක දෙවෙනි පෙළ ගන්නවා කියලා දෙවෙනි පෙළ කැඳවනවා කියලා. ඒ කියන්නේ ඊළඟට ලකුණු තියෙන කට්ටිය. ඔව්. ඔක්කොම ආවා. ඔක්කොම. එතන ඉඳලා තමයි ඊට පස්සේ මගේ වැඩනේ. ඔව්. මම එතෙන්දී මම ළමයි ටික මගේ අතර ගත්තා ක්‍රමානුකූලව. ඒ කියන්නේ ජනප්‍රිය කෙනෙක් හැටියට නෙමෙයි. හොඳ යහපත් ගුරුවරයෙක් හැටියට මම ඔයගලන්ට ඔයගලන් නොදන්නා දේවල් මම කියා දෙනවා. මේවා කරන්න ඕනේ කියලා ඉගෙනගෙන ටික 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 ඒගොල්ලන්ට මාව නැතුව මෙර ගියා. ඒ ළමයි අද ලංකාවේ ඉහළ තලයේ නේ. අන්න හරියට. ඒ අය මේ සිතතේ දැන් මේ අද ගීතවත් වෙන චන්ද්‍රලේඛා පෙරේරා මහත්මිය වගේම දබර හිතවතුනේ මේ එතුමන්ගෙන් ගුරුහරුකම් ලබාගෙන සිතතේ කිව්වාගේ අපේ රටේ අදටත් සංගීත ගීත දර්ශකවල අංක එකේ රැඳිලා ඉන්නේ එතුමන්ගේ ගෝලයන්. මම හිතන්නේ සිතතේ මේ වෙන කවුරු නැතත් මෙතුමන්ව ඒ ගෝල පරම්පරාව අදටත් වන්දනීයව සිහිපත් කරනවා මම හිතන්නේ ඒ රසබර අතීතයේ සම්බන්ධ ඔබත් එක්කලත් බොහෝ දෙනෙක් මේ ගුරු වෘත්තිය කියන වචනය ඒකට දීපු ගෞරවය පිළිබඳව මම හිතන්නේ ඔබත් එක්කත් බොහෝ දෙනෙක් කතා කරලා ඇති ඔව් ඇත්තටම දැන් මේ දැන් මම කියන්නේ මේ මේ රටේ ඉන්න ගායක ගායිකා පිරිස එතන තරුණ සේවා සභාවෙන් එළියට ආපු පිරිස දැන් ඉහළම තලයේ ඉන්න ඕනේ ඒතොර ඒ ශෛලියගේ මඟ පෙන්වීමට තියෙන අදටත් ඉන්නවනේ ඒතර චන්ද්‍රසේන මහත්මයා සෝම සිරිමැදිකතර මහත්මයා මෙහෙම නම් කියන්නේ කිව්වොත් මගේ අතින් ගිලිහියයි මේ මහා පිරිසක් ඉන්නවා ඒ වගේම තව එක කාරණයකුත් තව මතක් වෙනවා මට මේ ශෛලිය අයියා වේදිකාවට එනකොට අපි දැකපු ලස්සනට ටයි එක දාලා කෝට් එකක් ඇඳලා ස්මාර්ට් ස්ටේජ් එකේ ඇවිල්ලා මේ දැඟලිලි මුකුත් නැතුව ලස්සනට ගීත ගානා කරනවා ඒක වෙනම කලාවක් ඒ අර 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 කියන හික්මීම ශික්ෂණය ඒ වතුනිනුත් පේනවා ඒ කියන්නේ මේ පරපුරට ඒවත් ඉතින් දැන් නැත්නම් ප්‍රසංග කලාව පොඩ්ඩක් ඉතින් දඟරලා පොඩි පොඩි ඒක එකතු වෙලා තිනවා ඒ කාලේ ඉතින් මෙතුමන්ලා මේ වේදිකාවේ හරි ලස්සනට ඒ ශික්ෂණය ඉදිරිපත් කරා මම හිතන්නේ අදටත් ඒ වෙනස ප්‍රසංග වේදිකාවේ වුණත් අදටත් දැක ගන්නට පුළුවන් එතුමා නැතුව සන්දර්ශන වේදිකාවේ ප්‍රසංගයක් තියන්න හැකියාවක් තිබුණ නැහැ එතුමා නැතුව සාමාන්‍යයෙන් ඉන්ඩෝ ෂෝ එකක් විදිහට සම්භාව්‍ය සංගීතයේ තැනක් කරන්නත් බැරි වුණා අපේ රටේ අපි ඊගව ගීත විරාමයට ගිහිල්ලා දෑබර හිතවතුනි අද සඳරූ සොයාමේ මිටියාවතේදී තමයි අපිට මුණ ගැහෙන්න සිද්ධ වෙන්නේ හමු වෙමු තව පුංචි වෙලාවක සුපෙම් සිහිල වියකුණු නිෂායම ගේ පද සහ සංගීතය විශාරද ශර්ලි වජයන්ත මා සිහින ලොවක
එක තනී වෙලා සිත ගොළු වීලා ඔහු අතගෙන යන මා තනී කරලා මා සිහින ලොවක තනී වෙලා සිත ගොළු වීලා ඔහු අත ස්වයා මේ අද මිටියාවතේදී ඔබ මම මේ මුණ ගැහෙන්නේ බබල් සන්නාමයෙන් විශාරද ශෝලි වෛජයන්තයන් වෙනුවෙන් කලාභූෂණ ශෝලි වෛජයන්තයන් වෙනුවෙන් දිගහැරෙන මේ පරිච්ඡේදයේ අවසාන කතාවාරය අපිට මේ මුණ ගැහෙන්නේ වෛජයන්ත මහත්මයා පිටිපස්ස හැරලා බලනකොට නිහතමානීකමක් ආඩම්බරයක් ඔබට කොතරම් දැනෙනවද ඇතිද කියලා මට හිතාගන්න බෑ. මොකද ඔබේ ගමන පිළිබඳව තනින් තන නතර වෙලා විමර්ශනය කරනකොට හොයලා බලනකොට කොතරම් යුග පුරුෂයෙක්ද කියලා මට හිතිච්ච වාර අනන්තයි අප්‍රමාණයි. අදටත් ඒ ගුණය ඒ රසය සහ ඒ මේ ඒ විද්වත්භාවය අදටත් නොනැසී තියෙනවා අදටත් ආරක්ෂා වෙලා තියෙනවා. වෛජන්ත මහත්මයා මම අවසාන වශයෙන් දැනගන්න කැමතියි ඔබෙන් බිහි වුණු පරම්පරාව ඔබට පස්සේ මේ බැටල් එක ඊළඟ කෙනාට දුන්නද
තමන්ගේ අතේ ඔබ ලබා දුන්නු ගුරුහරුකම් එතනින් එහාට තව પરම්පරාවකට යන්න ඉඩකඩ දුන්නද මගේ පාසලේ සංගීත ගුරුවරියත් ඔබේ ගුරුහරුකම් මැද ඉගෙනගත්ත ධම්මිකා කරුණාරත්න මහත්මිය මම කැමතියි දැනගන්න ඔබෙන් පස්සේ ඔබේ પરම්පරාව යන ගමන සහ දැන් අද සංගීත සලකුණ තුල ඔවුන් නියෝජනය කරන තැන ගැන ඔබ සෑහීමකට පත් වෙනවද ओ मगे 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 इगन गता एक साक्षि धरना यथकोट मे निशीतन निशी ये कलावकर्गन इन्नो मम कर्ण भूमिका मठ विनस्ने मठ इड लभुनावस्था ओंगे भूमिकावकर्गन ताम सार्थको एक जीवित गेवन एक मगे सतुट मुकद ए आय असार्थकुना एक हर दबन प्रश्न अग्नि थिंक ए आय එයින් වැජ විලා ඉන්න ඉතින් ඒකට මම හරියටම සතුටුයි අතරම එහෙමනේ එහෙම ලේසියෙන් කෙනෙකුට එහෙම එහෙම කියන්න ලැබෙන්නේත් නැහනේ ඉතින් මම කියන්නේ වුන් තමන්ගේ ජීවිතේ හරියට කරගන්න ගමන් දුවා දරුවන්ටත් හරියට දැන් මම අද යම පොඩි දෙයක් කියන්න ඕනේ ලොකු දේවල් කියන්න හම්බුන්නේ නැහැ මේ මේ ඒ ඒ අලුත් සමාජයේ හදාගන්න නම් මහ විශාල පෙරලියක් කරගන්න කර කරන්න වෙන්න වෙනවා එහෙ නැත්තම් නැත්තම් වෙන්නේ මේ ඔහොම තමයි යන්න වෙන්නේ ඒ කියන්නේ තාම ප්‍රබුද්ධ ගුරු වරපුරක් ඉස්සෙල්ලා නිර්මාණය වෙන්න ඕනේ දැන් අර වාණිජ්‍යත්වයට යට වුණු ගුරු පරපුර නෙමෙයි වජන්ද මහත්මය රසිකත්වයෙන් නැති වෙලා යන තැන ආයි වෙන මුකුත්ම පැලවෙන මුකුත්ම වෙන්නේ නැහැ නේ එහෙම බිමක මුකුත්ම වෙන්නේ නැහැ එතකොට ඒක නිකන් මුඩු බිමක් වෙනවා මේ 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 මුඩු බිමක් වේගන යන එක තමයි නැති කරගන්න ඕනේ කවුරු කවුරුත් ඒක මේ තනි මට කියන්න බෑ මම අදහසක් විතරයි පළ කරන්නේ මම මෙහෙම ප්‍රශ්න කරන්නකෝ ඔබතුමා හිතන්න මට ඕනේ ඔබතුමා කලා වගේ සදාකාලික ਸਰව සාධාරණ ਸਰවකාලීන නිර්මාණයක් කරන්න එහෙමනම් මං මොනවද අනුගමනය කළ යුතු ක්‍රියාපිලවෙත් ඒක මුලින් ඉඳලම එන්න ඕන එකක් ජීවිතයේ ආරම්භයේ ඉඳලා එන්න ඕන එකක් ජීවිතයේ ආරම්භයේ හැඩගැහිම දැන් මම මාව කවුරුත් හැදුවේ නැහනේ මාව සබහා ධර්මයෙන්මයි හැදුවේ ස්වභාවයෙන් එන ඒවා තමයි ස්වභාවයෙන් එන ශක්තියන් තමයි ස්වභාවයෙන් එන හැකියාවන් තමයි මේ ලෝකෙ ලස්සන කරන්නේ කෘතිමව ඔය එන ඒවා එකක්වත් බලංගු නැහැ තියෙන්න පුළුවන් ඒගොල්ලන්ට ඉන්නත් පුළුවන් හැබැයි ස්වභාවයෙන් ආපු අය අය දේවල් තමයි ලෝකයක් ආරක්ෂා කරන්නේ ලෝකයක් ඒ කියන්නේ ඒක දැනුම ඒගොල්ල හොයාගෙන ඒවෙන් තීරණ අරගෙන ඒවා එහෙම යන්නේ ඉරට හදිස්සි නැත්තම් සඳුට හදිස්සි නැත්තම් තරු ප්‍රති තරු කණ්ඩායම් වලට හදිස්සි නැත්තම් මේ ඒගොල්ල බිහි කරපු අපි ලොකු හදිස්සියක ඉන්නේ ඒ අය ඒගොල්ල කියලා කියන්නේ මම ඒගොල්ලන්ට ජීවියක් දෙනවා අතරම ඒක ඒගොල්ල කිව්වේ නමුත් අපි කතා කරන්නේ වෙන විදිහකට අපි විද්‍යාව දිනුනේ හඳ කවුද ඉර කවුද මහ පොළොව මොකද්ද අන්න ඒකයි වරද්දගත්ත තැන ඒ වැරදීම් දිගටම වෙනවා ඒ කියන්නේ ලෝකේ වෙනවා ඒක මුළු ලෝකෙම නම ලෝකේ ගැන කතා කරන්න කියන හැබැයි ලෝක දැනුම ගත්තාම ලෝකේ ඒක වෙනවා ඒ වරද්දගත්ත තැන් ආපහු යන්න බැරුව විශාල ප්‍රශ්නයකට යනවා ඒක නිසා ඔය ප්‍රශ්නේ මහා ලොකු කතන්දරයක් තියෙනවා. ඉතින් ඒ සමාජයෙන් ඉරට හදිස්සි නැත්තම් සඳුර හදිස්සි පැය 24 නම් තියෙන්නේ. එයාට වෙනස් එයා එක වෙනස් කරන්නේ නැත්තම් ඇයි අපි මේ පුදුම හදිස්සියක් නැති ඉන්නේ? එතනයි වරද්ද. පැය 24ට 48ක වැඩනේ. 48ක වැඩ. ළඟට එකිනෙකාට එකිනෙකාට මහා දරන්න බැරි තරගයක්. හඳටයි ඉරටයි තරගයක් තිබුණා නම් මොකද වෙන්නේ? රෑදවල් පටලවගෙන මහා ජංජාලය. මෙහි එක වෙනවා. මේක ලංකාව විතර නෙමෙයි ලෝකෙ කොහොමද තන. ඒකට හේතුව කියන්නම්. බෙරඳාම. බෙරඳාමෙත් උසස් බෙරඳාම නෙමෙයි. ලාභ ලැබීමේ බෙරඳාම අරමුණු කරගත් ජීවිතය තමයි අපි දැන් ඇතරම ගෙවන්නේ. මේ වැඩසටහනේ මම ගරු කරන්නේ මේක කවුරු හරි ආයතනයක් සමාගමක් මේකට අනුමැති දුන්නා නම් මෙවැනි වැඩසටහන් වලට මම විතර නෙමෙයි තවත් අය එනවා නේ. මෙහිමයි වැඩසටහන් වලට ඒ කලමනාකරුවන් අනුමැතිය දෙන්න ඕනේ.
මේ රටක් පෙළන වෙහෙසටපත් කරන වැඩසටහන් වලට මේ අනුමැතිය දෙන්න ඕනේ. මේ වගේ වැඩසටහන් දිනුන කළා මම විතරක් නෙමෙයි තව ආයේ දක්ෂ අය ඉන්නෝනේ. ඒ දිනුන කළා මේ මේ වෙන වැඩසටහන් ප්‍රචලිත වෙන්න ඕනේ. එතකොට තමයි රසකන්තාවේ ටිකක් හරි ආයි ආපස්සට හරවන්න පුළුවන්. ඒක නිසා මම ඇත්ත වශයෙන්ම මේ වැඩසටහනට අනුමැතිය දුන්න මේ කවුද මේ කලමනාකරුවන්ට මේවට පිළිවයක් යනවා. ඔහු කවුරු හෝ වේවා, ඒ ආයතනේ කවුරු හෝ වේවා මම නම් කියන්න යන්නේ නැහැ. මගේ විශාල ගෞරවයක් මේක තියෙනවා. මේ මෙවැනි වැඩසටහන් හිතන්නේවත් නැහැ සමහරු කරන්න. තේරුණාද? හිතන්නේවත් නැහැ. මොකද හේතුව අර ජනප්‍රිය හුදු බාල ජනප්‍රියත්වයට තමයි අනුමැතිය දෙන්නේ. ඒක නිසා මම තාම ඉස්සරම ආචාරය කරනවා මෙවැනි වැඩසටහන් හැකි පමණ මේ රටේ වර්ධනය කරන්න. දුවා දරුවන්ට අහන්න හරබර දේවල් දෙන්න මේ වැඩසටහන විතර නෙමෙයි විවිධවත් පුළුවන් නම් ඒක තමයි කළ යුත්ත හරිම හදවතේ වේදනාවෙන් මේ කතා කරන්නේ. මොකද මම හෙට මේ යන්න පුළුවන්. හැබැයි මේ ටික ඉතුරු වෙන්න ඕනේ. මේ රට හදාගන්න කවුරු හරි. විනාශයක තියෙන්නේ. දේශපාලන නෙමෙයි කතා කරන්නේ. මට හෙට මාව ඝාතනය කරත් මම මේ කතා කරන්නේ මේ කරපු අපරාධය කොතනින් වුණාද කියලා මම දන්නේ නැහැ. මේ පිරිහීම वचन टीक इतर निसेकाय अपे रटे संगीत लोके विरक्ने मे अपे मनु रटम दिलीसेन वा बेबलेन वा किसी सेकने मे वाय जयंती मत वायवर्ण रात्रि अट පැමිණියාට ශලිවයි ජන්ත මහත්මයා බොහොම ස්තුතියි ඔබතුමා සිරිතයත් සම්බන්ධ ඔව් මම කියනවා බබසර බොහොම අගේ බොහොම ලස්සනට මගේ වැඩසටහන ඔබ මගෙන් අදහස් ගත්තා බොහොම ස්තුතියි මට මෙතුමා ගැන කියන්නට ඕනේ සිතත් සෝම සුන්දර අර මම කීපු මෙතෙක් කතා කරපු ඉවසීමේ ගුණය නිසා මෙතුමා ගැතේ තාමත් සත් सितारे नमति महार्ग संगीत भाण्डे तीन धैर्यक्वेन मम्मी कथा भूम स्तुति विशारद अद उपंदिने दस वेलत् मे संदरूसुया मे रात्रि वर्णवत्करा विचित्रवत्करा नट पेमिनी आट दाबर हितोत्री मे मेक मे वैवर्णवत्त्रात्रियाबटेक दैनवा निसकाय शक्रयागे दिव्य भवन हे वैजयंती प्रसाद मेतरम लसन रात्रि अखट मट मुन गेलतीन लबन सन सुरादा नोरद सदृस्वयामेदे ඔබ දෙපළටම බොහොම ස්තුතියි. ශ්‍රී වෛජන්ත මහත්මයා අපේ ආයුෂත් අරගෙන ජීවත් වෙන්න මෙතරම් සුන්දර අතිශය අමරණීය නිර්මාණ රසක් අපිට දායාද කළාට බොහොම පිං. අපි හමු වෙමු දෑබර හිතවතුනි ලබන සෙනසුරාදා. සුබ රාත්‍රියක් ඔබට. මසිත වස්සානේ හේසුපිපි කුමුදු කැකුලිය. ගේ පද සහ සංගීතය විශාරද ශර්ලි වෛජන්ත.
ඉවත්වන කුණු යලි රෙදිපිලි මත තැන්පත් වීම වළක්වන ඇන්ටි රීඩෙපොසිෂන් පොලිමර් තාක්ෂණයෙන් බබල් වෂින් පවුඩර්